tapi පන්ති පටන් ගමු. අපි ලෙක්චර් සීරීස් එකේ අන්තිම හරියට වගේ ඇවිල්ලා තියෙන්නේ. තව උපරිමුණුත් ලබන සතිය හෝ ඊට පස්සේ සතිය වගේ අපිට පන්ති ඉවර කරගන්න පුළුවන් මේ පාස් පේපර්ස් කීපයකට කතා කරලා ගිය සතියේ පටන් ගත්ත මුදල් ප්‍රවාහ ප්‍රකාශ කියන පාඩම. මුදල් ප්‍රවාහ ප්‍රකාශ කියන පාඩමේ ඔයගලන්ට මතක නම් ඉතින් කිව්වා මුදල් ප්‍රවාහ ප්‍රකාශයක මොනවාද තියෙන අරමුණු කියලා. ඔයගලන්ට මතක නම් මම කිව්වා ව්‍යාපාරයක අවසානයේ ව්‍යාපාරයේ තොරතුරු පිළිබඳ උනන්දුවක් දක්වන පාර්ශවයන්ට කාරණා තුනක් ගැන අවශ්‍ය තොරතුරු අපි සපයන්න ඕනේ. ඒක තමයි අර ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 1 අපි පැහැදිලි කරා මූල්‍ය ප්‍රකාශවල අරමුණු මොනවාද කියලා. ඒ කාරණා තුන තමයි එක තමයි ව්‍යාපාරයේ මූල්‍ය ප්‍රතිඵලයේ පිළිබඳ තොරතුරු. ඒ කියන්නේ ලාභය හෝ අලාභය පිළිබඳ තොරතුරු අපි සපයන්න ඕනේ. දෙවෙනි එක ව්‍යාපාරයේ මූල්‍ය තත්ත්වයේ පිළිබඳ තොරතුරු අපි සපයන්න ඕනේ. කියන්නේ ව්‍යාපාරයක තියෙන වත්කම් වගකීම් සහ හිමිකම් පිළිබඳ තොරතුරු. අවසාන වශයෙන් ව්‍යාපාරිකයා එහෙම නැත්නම් අදාළ සමාගම හෝ තනි ව්‍යාපාරයේ හොල් ව්‍යාපාරයේ තොරතුරු සපයන්න ඕනේ. ව්‍යාපාරයේ මුදල් ප්‍රවාහ පිළිබඳ තොරතුරු සපයන්න ඕනේ. ඒකට ව්‍යාපාරයක මොන වගේ මුදල් ප්‍රවාහද වර්ෂය තුල ජනනය වූයේ, මොන වගේ මුදල් ප්‍රවාහද වර්ෂය තුලින් ව්‍යාපාරයෙන් පිටතට ගලා ගියේ කියන තොරතුරු අපි ව්‍යාපාරයේ පිළිබඳ උනන්දුවක් දක්වන පාර්ශවයන්ට අයිතිකරු වෙන්න පුළුවන්, අනාගත ආයෝජකයෙක් වෙන්න පුළුවන්, බැංකුව වෙන්න පුළුවන්, සේවකයෙක් වෙන්න පුළුවන්, කඩඳුනකරුවෝ වෙන්න අපි කතා කරන්නේ ගොඩාක් පාර්ශව. ඔය කියන පාර්ශවයන්ට මුදල් ප්‍රවාහවල තොරතුරු ජනනය වෙච්ච ඒ වගේම අපේ ව්‍යාපාරයෙන් බැහැර වෙච්ච මුදල් ප්‍රවාහ මොනවාද කියන ඒවා සහ ඒ වගේ අගයන් දක්වලා සකස් කරන ලේඛනය තමයි මුදල් ප්‍රවාහ ප්‍රකාශය. ඒතර මුදල් ප්‍රවාහ ප්‍රකාශයේ අරමුණ වෙන්නේ ඒ අපේ ව්‍යාපාරයේ උනන්දුවක් දක්වන පාර්ශවයන්ට විවිධ ආර්ථික තීරණ ගන්න අවශ්‍ය වෙන මුදල් ප්‍රවාහ පිළිබඳ තොරතුරු සපයන එක තමයි මේ මුදල් ප්‍රවාහ ප්‍රකාශයක් සකස් කිරීමේ අරමුණ වෙන්නේ. ඒකට අපි ඊට අමතරව ගිය සතියේ කිව්වා මුදල් ප්‍රවාහ ප්‍රකාශයකින් අපි ඉදිරිපත් කරන තොරතුරු මූලික කාණ්ඩ තුනක් යටතේ අපි තොරතුරු සපයනවා කියලා. මෙහෙයුම් ක්‍රියාකාරකම්, ආයෝජන ක්‍රියාකාරකම් සහ මූලික ක්‍රියාකාරකම් කියන යටතේ අපි ඒව දීර්ඝ වශයෙන් ඉස්සරහට කතා කරමු. ඊළඟට ප්‍රයෝජන ගැන අපි කතා කරා. මම ඒව නැවත විස්තර කරන්න යන්නේ නෑ. ඔයගොල්ලන්ට මේ දීලා තියෙන දේවල් කියවලා තේරුම් ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට නිර්වචන කිහිපයකුත් මේ ප්‍රමිතියේ සඳහන් වෙනවා. ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 7. එක නිර්වචනයක් තමයි මොනවාද මුදල් කියලා කියන්නේ. ඒගොල්ලෝ නිර්වචනය කරලා තිනවා. ඒකට මුදල් කියන එකට අයිති වෙනවා කියලා තිනවා. අතැති මුදල්, අතේ තියෙන මුදල්. එහෙම නැත්නම් බැංකු ශේෂය, අපේ ඉතිරි කිරීමේ ගිණුම් වල බැංකු වල තියෙන ශේෂයන් සහ ඉල්ලුම් තැන්පත් කියලා කියන්නේ කරන්ට් accounts වල තියෙන balances. right? ඔය තුනේම එකතුව තමයි අපි මුදල් කියන නිර්වචනයේට දානවා කියලා කියන්නේ. ඊළඟට මුදල් සහ මුදල් වලට සමාන දෑ කියන නිර්වචනයේට නිර්වචනයක් කරලා තියෙනවා මේ ප්‍රමිතියේ. ඒකට අයිති වෙනවා කියලා කියන්නේ තාම ඉහළ ද්‍රව්‍යශීලතාවයක් තියෙන. ද්‍රව්‍යශීලතාවය කියලා කියන්නේ සාමාන්‍ය වෙළඳපොළ තත්ත්වයේ යටතේ ඉක්මනින් මුදල් බවට පත් කර ගැනීමට ඇති හැකියාව. සාමාන්‍ය වෙළඳපොළ තත්ත්වයේ යටතේ යම් වත්කමක් ඉක්මනට මුදල් බවට පත් කර ගැනීම හැකියාව තමයි ද්‍රව්‍යශීලතාවය කියන්නේ. ද්‍රව්‍යශීලතාවය වැඩි කියලා කියන්නේ ඉක්මනට මුදල් බවට පත් කරගන්න පුළුවන්. ඒකට ද්‍රව්‍යශීලතාවයකින් යුතු වත්කම තමයි මුදල් කියලා කියන්නේ. ඒකට අපි ගත්තොත් එහෙම ණය ගැතියෝ වගේ දෙයක් ඉහළ ද්‍රව්‍යශීලතාවයක් තියෙන. ඉක්මනට මුදල් බවට පත් කරගන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ දැකලා ඇති. අපි ජංගම නොවන වත්කම්, ජංගම වත්කම් කියලා ಜಾති දෙකකට බෙදුවා. ඒතර ජංගම නොවන වත්කම් කියන ඒවා ද්‍රව්‍යශීලතාවය අඩුයි. ඉක්මනට මුදල් බවට පත් කරගන්න බෑ. කාලයක් යනවා. සාමාන්‍ය වෙළඳපොළ තත්ත්වයේ යටතේ. හැබැයි ජංගම වත්කම් ඉක්මනට මුදල් බවට පත් කරගන්න පුළුවන්.
සාමාන්‍ය වෙළඳපොළ තත්ත්වයෙන් යටතේ කෙටි කාලිනව එතකොට තොගය ණය ගැතියු මුදල් වගේ දේවල් ඉක්මනට මුදල් බවට පත් කරගන්න පුළුවන්. ඒ වගේම බැංකු ශේෂය. ඊට අමතරව දැන් මේ මුදල් සහ මුදල් වලට සමාන දෑ කිව්වම අපි තොගේ සහ ණය ගැතියු ගන්නේ නැහැ ඒ ඩෙෆිනිෂන් එකට. හේතුව ඒවත් යම් ආකාරයක කාලයක් ගත වෙනවා. ඒතර මෙතනදී අපි කතා කරන්නේ ඉතා ඉහළ ද්‍රව්‍යශීලතාවයකින් යුතු කෙටි කාලීන ආයෝජන. අපි දාලා තියෙනවා නම් ට්‍රෙෂරි බිලක් එහෙම නැත්නම් ෆික්ස් ඩිපොසිට් එකක් ඒ වගේ දේවල් තමයි මෙතනදී කතා කරන්නේ මුදල් වලට සමාන දෑ කියලා. ඒකට ඉතා ඉහළ ද්‍රව්‍යශීලතාවයෙන් යුතු කෙටි කාලීන ආයෝජන අතර මේවා කිසිදු අවධානමකින් තොරව මුදල් බවට පරිවර්තනය කළ හැකිය. උදාහරණ වශයෙන් කෙටි කාලයකින් එනම් 3 මාසයකින් හෝ ඊට අඩු කාලයකින් කල්පිරෙන බද්දු සංචිත සාතික පත්‍ර කෙටි කාලීන ස්ථාවර තැන්පතු ත්‍රිමාසික භාණ්ඩාගාර බිල්පත් වෙනි දේ. right. ඊළඟට මුදල් ප්‍රවාහයන් කියන්නේ මොනවද කියන එක මේකේ ඩිෆයින් කරලා තියෙනවා. ඒත් මුදල් ප්‍රවාහයන් ප්‍රධාන ආකාර දෙකයි. එකක් තමයි ව්‍යාපාරයේ තුලට එන මුදල් ගලා ඒම් අපි කියනවා කෑෂ් ඉන්ෆ්ලෝස් කියලා. ඊළඟට ව්‍යාපාරයෙන් පිටතට ගලා යන මුදල් ඒවට අපි කියනවා කෑෂ් අවුට්ෆ්ලෝස් කියලා. ඒතර ඔය ආකාර දෙක විතරයි මුදල් ප්‍රවාහයන්. ඒතර මුදල් ප්‍රවාහයන් කොයි දෙකම අයිති වෙනවා. කෑෂ් ඉන්ෆ්ලෝස් සහ කෑෂ් අවුට්ෆ්ලෝස්. ඊළඟට නිර්වචනය කරලා තිනවා මොනවාද මෙහෙයුම් ක්‍රියාකාරකම් කියලා කියන්නේ. ඒතර ඔයගොල්ලෝ මේ නිර්වචනය කියවට කමන්නේ. නමුත් දල වශයෙන් මතක තියාගන්න ඕනේ ඕනම ආයතනයක මූලික ව්‍යාපාරික කටයුත්තක් තියෙනවා. දැන් බැංකුවක මූලික ව්‍යාපාරික කටයුත්ත තමයි අපි ඩිපොසිට් ගන්නවා, ලෝන්ස් ලබා දෙනවා. හරි. ඩිපොසිට්ස් අපි ගන්නවා, ලෝන්ස් දෙනවා. ඒකට ඕක තමයි ඒගොල්ලන්ගේ මූලික ව්‍යාපාරික කටයුත්ත. ඒ වගේම ඉන්ෂුරන්ස් ෆීල්ඩ් එකේ ඉන්නේ ආයතනයක මූලික ව්‍යාපාරික තමයි ඉන්ෂුරන්ස් ප්‍රීමියම් මේගොල්ලන්ට ලැබෙනවා අලුත් ඉන්ෂුරන්ස් හරහා. ඒ වගේම ප්‍රශ්නයක් වුණාම ක්ලේම්ස් ගෙවනවා. ඒක තමයි ඒගොල්ලන්ගේ මූලික ව්‍යාපාරික කටයුත්ත. සාමාන්‍යයෙන් බඩු අරගෙන විකුණන ව්‍යාපාරික කටයුත්ත මූලික ව්‍යාපාරික කටයුත්ත වෙන ඒගොල්ලෝ බඩු මිලදී ගන්නවා. අමුද්‍රව්‍ය හැටියට නැත්නම් ෆිනිෂ් ගුඩ් හැටියටම බඩු මිලදී ගන්න. ඊළඟට ඒවා විකුණනවා. ඒගොල්ලන්ගේ මූලික ව්‍යාපාරික කටයුත්ත ඒක. බඩු අරගෙන නිෂ්පාදනය කරනවා නම් තව ඒගොල්ලෝ නිෂ්පාදනයට පිරිවැයක් කරනවා. විදුලිය ඒ වගේ දේවල් සේවකීන්ට ගෙවන්න ඒ වගේ ඒවට ඒ මූලික ව්‍යාපාර කටයුත්තට දාලා ආදායම් වියදම්. right. ඒතර මූලික ව්‍යාපාරික කටයුත්තට අදාළව අපිට ලැබෙන සහ අපෙන් යන මුදල් ප්‍රවාහයන් තමයි මෙන්න මේ ගොඩට වැටෙන්නේ. ආයතනයක ප්‍රධාන ආදායම් ඉපදවීමේ ප්‍රවාහය මෙහෙයුම් ක්‍රියාකාරකම් වන අතර ආයෝජන හා මූලික ක්‍රියාකාරකම් නොවන අනෙකුත් ක්‍රියාකාරකම් වේ. ඒතර අනිත් දෙකට වැටෙන්නේ තේවත් මේකට වැටෙනවා කියලා කියනවා. right. ඒතර සාමාන්‍ය වෙළඳ ව්‍යාපාරයක් ගත්තොත් එහෙම අපි දැන් මුදලින් දේවල් වෙන නිසා අපි කියන්න ඕනේ අත්පිට මුදලට විකුණු. එහෙම නැත්නම් ණය ගැතියන්ගෙන් මුදල් ලැබීම. right. මෙතන concept එක හැම වෙලාවෙම මතක තියාගන්න අපි මුදලින් ලැබෙන හෝ මුදලින් ගෙවෙන ඒවා විතරයි ගන්නෙ. right. මුදල් කියන concept එකයි ලාභය කියන concept එකයි දෙකක්. මම කිව්වා ඊසතෙන් කියව මට අද කියන්න අමතක වුණා. ලාභය කියන concept එකේදී අපි හැම වෙලාවෙම බලන්නේ මුදලින් ගෙව්වා හෝ නොගෙව්වා වර්ෂයට අදාළ නම් වියදම ගත්තා. ඒ වගේම මුදලින් ලැබුණා හෝ නොලැබුණා වර්ෂයට අදාළ නම් ආදායම ගත්තා. ඒ විදිහට තමයි උපජිත සංකල්පයට අනුව තමයි අපි ලාභය හොයන්නේ. හැබැයි මුදල් ප්‍රවාහ ප්‍රකාශය අපි හදන්නේ මුදල් පදනම මත. ඒතර මුදල් පදනම මත අපි හදනකොට අපි කොයි වෙලාවකවත් ඒක වර්ෂයට අදාළද නැද්ද මුදලින් ගෙව්වාද නැද්ද කියන එක විතරයි අපි බලන්නේ. වර්ෂයට අදාළද නැද්ද කියලා අපි බලන්නේ නැහැ. ඒතර පදනම් දෙකක්. ඒතර හැම වෙලාවෙම මුදලින් ගෙව්වා නම් මුදලින් ලැබුණා නම් ඒක අපි මුදල් ප්‍රවාහ ප්‍රකාශ වලට ගන්නවා. ඒතර මෙහෙයුම් ක්‍රියාකාරකම් වලට ගන්නේවත් එහෙමයි. ඒකට මුදලින් ලැබෙන්නේ අපි විකුණුම් සම්බන්ධයෙන් ගත්තොත් මුදලින් ලැබෙන්නේ අත්පිට මුදලට විකුණුවාම මුදලින් ලැබෙනවා. එහෙම නැත්නම් මුදලින් ලැබෙන්නේ තව විදියකට කලින් ණයට විකුණලා ඒ ණය ගැතිව අපිට සල්ලි දෙනවා. ඔන්න ඔය ජාති දෙක විතරයි මුදලින් ලැබෙන්නේ මෙහෙයුම් ක්‍රියාකාරකම් යටතේ විකුණුම් පැත්තේ. ඒ වගේම ගැනුම් පැත්තට ගියොත් එහෙම අත්පිට මුදලට ගත්තාම අපි මුදලින් ගෙවනවා. අපේ මුදල් යනවා. ඒ වගේම ණයට අපි කලින් අරගෙන ණය හිමියන්ට දැන් ගෙව්වොත් ඒකත් මුදලින් ගෙවීම. දැන් අත්පිට මුදලට ණයට විකුණුම් වෙලාවේදී අපිට මුදල් සම්බන්ධයක් වෙන්නේ නැහැ. ඒක මේ මුදල් ප්‍රකාශයට එන්නේ නැහැ.
ණයට ගැනුමුත් එන්නේ නැහැ මුදල් ප්‍රකාශයට. ඒකට එන්නේ මොනවාද? අත්පිට මුදලට විකුණුම්, අත්පිට මුදලට ගැනුම් වෙනවා. ඒ වගේම ණය ගැතියන්ගේ මුදල් ලැබීම වෙනවා. ණය හිමියන්ට මුදල් ගෙවීම වෙනවා. ඒතර මතක තියාගන්න ඒක. ඊළඟට ආයෝජන ක්‍රියාකාරකම් කියලා කියන්නේ මුදල් සහ මුදල් වලට සමාන දේ වලට අයත් නොවන ඒවා අපි කන්සිඩර් කරන්නේ ආයෝජන ක්‍රියාකාරකම් යටතේ. ඒවා කන්සිඩර් කරන්නේ මුදල් සහ මුදල් වලට සමාන දේ කියන කැලේ යටතේ. අනිකුත් ආයෝජනය. අනිකුත් ආයෝජන නිකෝ ආයෝජන කටයුත්තට නියැලෙන්න පුළුවන්. එහෙම නැත්නම් තියෙන ආයෝජන විකුණලා දාන්න පුළුවන්. ඒත් ඔය දෙකම අපි ආයෝජන ක්‍රියාකාරකම් යටතට ගෙනෙනවා. උදාහරණයක් හැටියට අපිට කියන්න පුළුවන් ඉඩමක් මිලදී ගත්තාම ආයෝජන ක්‍රියාකාරකම් අපි මුදල් යනවා. ඒ වගේම ඉඩමක් විකුණුවාම ඒකත් ආයෝජන ක්‍රියාකාරකම. ඒදීනින් අපිට වෙන්නේ අපිට මුදල් එනවා. right ඊළඟට අපි අලුතින් කොටස් වල ආයෝජනය කරාම අපේ ආයෝජන ක්‍රියාකාරකම කීක අපේ මුදල් ගලා යෑමක්. ව්‍යාපාරේ මුදල් යනවා. ඒ වගේම අපි ගාව තියෙනවනම් යම් ආයතනයක කොටස් ඒක වෙළඳපොලේ විකුණලා අපි මුදල් ගත්තොත් ඒක ආයෝජන ක්‍රියාකාරකම. හැබැයි එතනදි වෙන්නේ මුදල් ගලා ඒම. මුදල් ගලා ඒම. ඊළඟට මූලික ක්‍රියාකාරකම්. මූලික ක්‍රියාකාරකම් ගත්තාම ව්‍යාපාරයේ ස්කන්ධය එහෙම නැත්නම් අපි කියන ප්‍රකාශිත ප්‍රාග්ධනය. ඊට අමතරව අපේ රිසර්ව්ස් වල ඒකට ස්කන්ධය ප්‍රකාශිත ප්‍රාග්ධනය ඔන්න ඕවගේ සහ ණය ගැනීම වල ප්‍රමාණය. ණය ප්‍රාග්ධනය ওই දෙකේ මොන හරි වෙනසක් වෙනවා නම් ඒවා අපි මූලික ක්‍රියාකාරකම් වලට ගන්න පුළුවන්. ඒත් අපේ කොටස් නිකුත් කිරීමක් වුණොත් එහෙම මුදල් ගලා ඒමක්. කොටස් තියෙන එකක් අපි නිදහස් කරොත් මුදල් ගලා යෑමක්. ඊළඟ ව්‍යාපාරේ ණය ගත්තොත් මුදල් ගලා එනවා. ව්‍යාපාරේ තියෙන ණය ගෙවුවොත් මුදල් ගලාගෙන යනවා. right මේ තියෙන්නේ මෙහෙයුම් ක්‍රියාකාරකම් වලට යම් ආකාරයක උදාහරණ කිහිපයක්. ආයතනයක ප්‍රධාන මෙහෙයුම් හේවත් ප්‍රධාන ආදායම් ඉපදවීමේ ක්‍රියාමාර්ගය තුලින් ඇතිවන මුදල් ප්‍රවාහයන් මේ යටතට වර්ග කෙරේ. සාමාන්‍යයෙන් ව්‍යාපාරයක ශුද්ධ ලාභය හෝ අලාභය තීරණය කිරීමට අදාළ වන ගනුදෙනු හා සිද්ධීන් හා ප්‍රතිඵල වශයෙන් මෙහෙයුම් ක්‍රියාකාරකම් ඇති වෙනවා. ඒවට උදාහරණ කිහිපයක් දීලා තියෙනවා. සාමාන්‍ය වෙළඳ ව්‍යාපාරයක් ගත්තොත් භාණ්ඩ සේවා සැපයීමෙන් ඇතිවන මුදල් ලැබේ. එක්කෝ අත්පිට මුදලට විකුණලා ලැබෙන ඒවා. එහෙම නැත්නම් කලින් ණයට විකුණලා ණය ගැතියන්ගෙන් අපිට ලැබෙන ඒවා. භාණ්ඩ හා සේවා සැපයීම වෙනුවෙන් සැපයීම් කරුවන්ට ගෙවන මුදල්. එක්කෝ සැපයීම් කරුවන්ට අත්පිට මුදලට ගැනුම් කරලා තියෙනවනේ ඒ වෙලාවෙම ගෙවනවා. ණයට ගැනුම් කරලා තියෙන ඒවාට ඒ වෙලාවට ගෙවන්නේ නැහැ. එතකොට ණයට ගත්ත ඒවාට ණය හිමියන්ට පස්සේ ගෙවනවා නම් ඒවා මේ දෙවෙනි කැටගරියකට වැටෙනවා. සේවකීන්ට ගෙවන වැටුප් පහ අනිකුත් ගෙවි. right සේවකීන්ට ගෙවෙනියෝ. ඊට ආයෝජන ක්‍රියාකාරකම් වලට යම් උදාහරණ කිහිපයක් දීලා තියෙනවා. අනාගත ආදායම් මගින් මුදල් ප්‍රවාහන උත්පාදනය කිරීමට අපේක්ෂාවෙන් වර්තමාන සම්පත් පරිහරණය තුලින් ආයෝජන ජනිත වේ. මෙම ආයෝජන වෙනුවෙන් ආයතනයේ වෙන් කරන මුදල් ප්‍රමාණය කොතරම් මේද යන පිළිබඳ මුදල් ප්‍රවාහ ප්‍රකාශය තුළ වෙනමම අනාවරණය කිරීම ගිණුම් වාර්තා පරිශීලනය කරන්නට වැදගත් වේ. ඒකට අපි කොච්චර ආයෝජනය කරලා තියෙනවද? ඒ ආයෝජන තවදුරටත් තියෙනවද නැත්නම් විකුණලාද? ඒ දේවල් පිළිබඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් මුදල් ප්‍රවාහ ප්‍රකාශයක ආයෝජන ක්‍රියාකාරකම් වෙත එබිලා බැලුවොත් එහෙම. අනාගත ව්‍යාපාර අභිවෘද්ධිය සඳහා ආයතනයක් විසින් ආයතනයේ විවිධ ආයෝජනය කරනවා. ආයෝජන ක්‍රියාකාරකම් වලට උදාහරණ කිහිපයක් දීලා තියෙනවා. එක දේපල පිරියත හා උපකරණ එහෙම නැත්නම් අස්පෘශ්‍ය වත්කම් සහ අනිකුත් දිගුකාලීන වත්කම් අත්පත් කර ගැනීම සහ ගොඩනැංවීමට දරන ලබන පිරිවැය අත්පත් කරගන්නයි ගොඩනැංවීමට දරන ලබන පිරිවැය. අංක 2 දේපල පිරියත හා උපකරණ එහෙම නැත්නම් අස්පෘශ්‍ය වත්කම් අනිකුත් වත්කම් විකිණීමෙන් ලැබෙන මුදල් අලුතෙන් ගන්න යන ඒවා එහෙම නැත්නම් විකුණන අපිට ලැබෙන ඒවා. ඊළඟට වෙනත් ව්‍යාපාරවල වෙන ව්‍යාපාරවල අපි කොටස් එහෙම නැත්නම් ණය කර මිලදී ගන්නවා. එහෙම නැත්නම් ඒවා විකුණනලා අපිට ලැබෙන මුදල්.
ඔය තමයි ආයෝජන ක්‍රියාකාරකම්. මූලික ක්‍රියාකාරකම් මම පැහැදිලි කරපු දේවල්ම තමයි ආයි නැවත මේ කියන්නේ. ව්‍යාපාරයක අරමුදල් සම්පාදන මාර්ග හා බැඳුණු මුදල් ප්‍රවාහයෙන් මූලික ක්‍රියාකාරකම් යටතට වැටෙනවා. මූලික ක්‍රියාකාරකම් තියෙන මුදල් ප්‍රවාහය අනිකුත් ක්‍රියාකාරකම් වලින් වෙන්කොට දැක්වීම මූලික ප්‍රකාශ පරිහරණය කිරීම කරන්නට වැදගත් වෙනවා. අපේ ප්‍රාග්ධනයට මොකද වෙලා තියෙන්නේ? ණය ගැනීම වලට මොකද වෙලා තියෙන්නේ? ගෙවලද අරගෙනද අලුතෙන් ප්‍රාග්ධන නිකුත් කළාද කියන දේවල් වැදගත් වෙනවා. උදාහරණ කිහිපයක් දීලා තිනවා. කොටස් නිකුත් කිරීමෙන් හෝ එවැනි වෙනත් ස්කන්ධ උපකරණ නිකුතුවකින් ලැබෙන මුදල්. ඊළඟට කොටස් නිදහස් කිරීමට ගෙවන මුදල්. ගොඩක් වෙලාට සාමාන්‍ය කොටස් නිදහස් කරන්නේ වරණීය කොටස් වගේ නිකුත් කරලා තිබ්බොත් ඒව නිදහස් කරන්න පුළුවන්. ඊළඟට ණය කර නිකුත් කිරීමෙන් එහෙම නැත්නම් බැඳුම් කර උකස් ණය කර හා වෙන දෙවෙනි දීර්ඝකාලීන හා කෙටි කාල ණය ගැනීම වලින් ලැබෙන මුදල්. ලබාගත් එවැනි ණය ආපසු ගෙවීම. බැංකු ණය ඕනම එකක්. ණය කර බැංකු ණය ඒවා ආපහු ගෙවන ඒවා ඒකත් තියෙනවා. right. දැන් ඊළඟට අපි බලමු මුදල් ප්‍රවාහ ප්‍රකාශයක් හදන විදිය සම්බන්ධයෙන්. ඒකට මේ හදන විදිය සම්බන්ධයෙන් ලොකුවට ගැටලුවක් කරගන්න ඕනේ නැහැ. ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා. සෘජු ක්‍රමය සහ වක්‍ර ක්‍රමය කියලා. ඒකට සාමාන්‍යයෙන් බොහෝ ආයතන හදන්නේ වක්‍ර ක්‍රමයට මුදල් ප්‍රවාහ ප්‍රකාශයක්. නම් සෘජු ක්‍රමයටත් අපිට හදන්න පුළුවන්. ඒකට සාමාන්‍යයෙන් ওই ක්‍රම දෙකේම ලොකු වෙනසක් නැහැ. නමුත් ඔය මෙහෙයුම් ක්‍රියාකාරකම් වලින් ලැබෙන මුදල් ප්‍රවාහය හඳුනා ගැනීමේදී පොඩි වෙනසක් තියෙනවා. අනිත් ක්‍රියාකාරකම් දෙක එකම විදිහට තමයි ක්‍රම දෙකේදීම අපි හඳුනගන්නේ. ඒකට මේ සෘජු ක්‍රමය කියන එක ටිකක් සරල ක්‍රමයක්. වක්‍ර ක්‍රමයේදී වෙන්නේ අපි අපේ ශුද්ධ ලාභයෙන් පටන් අරගෙන ඒක යම් ආකාරයක මුදල් ප්‍රවාහ බවට පරිවර්තනය කිරීමක් කරනවා. යම් ඇඩ්ජස්ට්මන්ට්ස් ටිකක් කරලා ඔයගොල්ලන්ට ඒක කියලා දෙනකොට ඔයගොල්ලන්ට තේරෙයි. අපි බලමු මේ ෆෝමැට් ටික මේ තියෙන සෘජු ක්‍රමය. එතකොට මේ සෘජු ක්‍රමයේ යටතේ මේ අතර මුදල් ප්‍රවාහ ප්‍රකාශයකදී අපි කරන්නේ අපේ බැලන්ස් ෂීට් එකේ අන්තිමට තියෙනවා මුදල් සහ මුදල් වලට සමාන දෑ කියලා ශේෂයන් දෙකක්. ඔන්න ඔය බැලන්ස් ෂීට් එකේ තියෙන ශේෂයට අපි ටැලි කරන්න ඕනේ වර්ෂය තුල මොනවාද වෙච්ච මුදල් ගලායේ මොනවාද වෙච්ච මුදල් ගලා යෑම කියන දෙක අතර වෙනස අරගෙන එතකොට එනවා ශුද්ධ මුදල් ප්‍රවාහයේ වර්ෂය. ඔකට වර්ෂයේ ආරම්භක මුදල් සහ මුදල් වලට සමාන දේ එකතු කරාම අවසාන ශේෂයට සමාන වෙන්න ඕනේ. ඒත් අපි බැලන්ස් ෂීට් එකේ තියෙනවා අවසාන මුදල් සහ මුදල් වලට සමාන දේ ශේෂය. ඒත් ඒකේ එකතුවට මේ මුදල් ප්‍රවාහ ප්‍රකාශය හැදුවට පස්සෙත් අපිට වර්ෂය තුල වෙච්ච මුදල් ගලායීම් සහ ගලායෑම අතර වෙනස ගත්තාම ශුද්ධ මුදල් ප්‍රවාහය එනවා වර්ෂය තුල. ඒකට ආරම්භක මුදල් සහ මුදල් වලට සමාන දේ එකතු කරාම ඒන උත්තරේ අවසාන මුදල් සහ මුදල් වලට සමාන දේ වලට සමාන වෙන්න ඕනේ. මේක යම් ආකාරයක අපිට ටැලි කිරීමක් කරන්න පුළුවන්. ඒතර කලින් අර කිව්වා වගේ මෙහෙයුම් ක්‍රියාකාරකම් අරගෙන ඒකේ හැම අයිටමයක්ම අරගෙන අපිට බලන්න පුළුවන් මොනවාද මුදල් ගලායීම් සහ ගලායෑම වෙලා තියෙන කියලා. ඒකට මේකේ තියෙන අත්පිට විකුණුම් ණය ගැතියෙන් ලැබීම් කියලා තියෙනවා. ඒ වගේ මේකේ තව එන්න පුළුවන් ණය හිමියන්ට ගෙවීම අත්පිට ගැනුම් වගේ දේවල්. ඊළඟට ආයෝජන ක්‍රියාකාරකම් යටතේ කීපයක් දීලා තියෙනවා. වයි සමාගමේ ආයෝජනයේ විකිණීම. ඒතකොට මුදල් එනවා. ඉඩම මිලදී ගත්තාම මුදල් යනවා. ඒතකොට මුදල් එනවා නම් පොසිටිව්, මුදල් යනවා නම් වරහන් ඇතුලේ නෙගටිව්. ඊළඟ මූල ක්‍රියාකාරකම් යටතේ කොටස් නිකුත් කරාම පොසිටිව්, දීර්ඝ කාලෙන් ණය අරගෙන තියෙන දෙකම පොසිටිව්. ඒතකොට හැම එකෙම ඒ අදාළ මුදල් ලැබීම් සහ මුදල් ගෙවීම් වලට පස්සේ අදාළ ක්‍රියාකාරකම් යටතේ ශුද්ධ මුදල් ප්‍රවාහය තියෙනවා. ඒකට පළවෙනි හෙඩින් එක ගත්තාම මෙහෙම ක්‍රියාකාරකම් වල ශුද්ධ මුදල් ප්‍රවාහය එනවා. ඊළඟට ආයෝජන ක්‍රියාකාරකම් වල ශුද්ධ මුදල් ප්‍රවාහය එනවා. ඊළඟට මූල ක්‍රියාකාරකම් වල ශුද්ධ මුදල් ප්‍රවාහය එනවා. ඒකට ඒ තුනේම එකතුව ගත්තාම වර්ෂය තුල අපේ ශුද්ධ මුදල් ප්‍රවාහය එනවා. ඒකට අපි එකතු කරලා තිනවා වර්ෂයේ ආරම්භයේ ශුද්ධ මුදල් සහ මුදල් වලට සමාන දේ ප්‍රමාණය දෙක. ඔයගොල්ලන්ට පේනවා මේක හදන්නේ 2019
1231 ඒතර ආරම්භයේ 2019 1 මුදල් සහ මුදල් වලට සමාන දෑ දෙක අපි එකතු කරලා තියෙනවා. ඊට අවසාන ශේෂය ඒක ඔල්රෙඩි අපි ගාව බැලන්ස් ෂීට් එකේ තියෙනවා. ඒකට ටැලි වෙන්න ඕනේ අර උත්තර ටික ඔක්කොම. right. මේකේ වක්‍ර ක්‍රමයට ගියාම ඔයගොල්ලන්ට දැන් මේ දක්වා මොන හරි ගැටලු තියෙනවද? මොන හරි ගැටලුවක් තියෙනවද මේ දක්වා මම කියපු ඒවල? right. අපි යමු එහෙනම් ආයි පාඩමට. තියෙන්නේ වක්‍ර ක්‍රමයට අදාළ ෆෝමැට් එක. මේකෙදි අපි කරන්නේ මේකේ ඇත්තටම වෙනස තියෙන්නේ අනිත් කැටගරි දෙකේ කිසිම වෙනසක් නැහැ. මේ ආයෝජන ක්‍රියාකාරකම් සහ මූලික ක්‍රියාකාරකම් කියන දෙකේ කිසි වෙනසක් නැහැ. වෙනස තියෙන්නේ මෙන්න මේ මෙහෙයුම් ක්‍රියාකාරකම් අපි හදනකොට මේකෙදි අපි ඉස්සෙල්ලම ගන්නවා සුද්ධ ලාභය. සුද්ධ ලාභය අරගෙන ඒකෙන් තමයි අපි මෙහෙයුම් ක්‍රියාකාරකම් වලින් මුදල් ප්‍රවාහය කීයද කියලා හොයන්නේ. අද මේකේ අපි උත්සාහ කරනවා සුද්ධ ලාභය අරගෙන සුද්ධ ලාභයේ ආදායම් බදු වලට පෙර එක අරගෙන ඒකේ ඇත්තටම මේ දැන් ඔතනින් අයින් වෙන්න ඕනේ ඒව ටික අයින් කරලා ගැළපීම් හැටියට සුද්ධ ලාභය අපි හොයද්දී යම් ආකාරයක මුදල් සහ මුදල් වලට සමාන දෑ නොවන යම් ගනුදෙනු කරලා තියෙනවා නම් ඒ ටික උතරින් අයින් කරලා අපි කන්වර්ට් කරගන්නවා සුද්ධ ලාභය යම් ආකාරයක මුදල් වලින් ලැබුණු ලාභයක හැටියට. right. ඒතර කන්වර්ට් කරන විදිය තමයි මේ තියෙන්නේ. ගැළපිලි ඇත්තටම දෙකක් තියෙනවා කරන්න. පළවෙනි එක තමයි සුද්ධ ලාභයේ තියෙන මුදලින් නොවන ගනුදෙනු තියෙනවා නම් ඒවා එකතු කරනවා හරි අඩු කරනවා හරි කරනවා ගැළපීමක් හැටියට සුද්ධ ලාභයට. ඒතර ඉස්සෙල්ලම ගන්නවා සුද්ධ ලාභයේ ආදායම් බදු වලට පෙර කියන එක අපිට ගන්න පුළුවන්. අපේ ලාභ ගිණුමේ සමාගමන් නම් තමයි ආදායම් බදු තියෙන්නේ. තනිසා හවුල් ව්‍යාපාරයෙන් නම් ඔය ආදායම් බදු කියලා එකක් නැහැ. ඒතකොට තියෙන සුද්ධ ලාභය තමයි ගන්න. ඒතර ඊළඟට අපි ඒකට සුද්ධ ලාභය ඇතුළු තියෙනවා නම් ෂෙයා වීම කියන එක ඔයගොල්ලෝ දන්නවා මුදලින් ගෙවෙන එකක් නෙමෙයි. ෂෙයා වීම කියන එක මුදලින් ගෙවෙන එකක් නෙමෙයි. ඒකට ඒක ව්‍යාපාරයේ තමන් ගත්ත ජංගම නොවන වත්කමක ආයු කාලය මත කරන ගැළපීමක්. right. හැබැයි ඒක කොයි වෙලාවකත් අපි මුදලින් ගෙවන්නේ නේ. අපි ඒක භාවිතා කරන්නේ ව්‍යාපාරයක ජංගම නොවන වත්කම් භාණ්ඩ නිෂ්පාදනය කරද්දී සේවා සපයද්දී කාලයත් එක්ක ඒක ගෙවෙනවා. ඒක හානි වෙනවා. වැහැරෙනවා. ඒකට ඒක නිසා ඒකට ඒ ජංගම නොවන වත්කම යම් ආකාරයකට අපි භාවිතා කරනවා. අපි ආදායම් ජනනය කරන්නේ. ඒක නිසා මුදලින් නොගෙව්වාට ඒ වැහැරීම මේ ගෙවී යාමට අදාළව යම් මුදලක් හඳුනා ගන්නවා ඒ ජංගම නොවන වත්කමේ ජීව කාලය තුල. ඒකට තමයි අපි ෂෙයා වීම කියන්නේ. හැබැයි කොයිලාකවත් ඒක අපි මුදලින් තව කාටවත් ගෙවන්නේ නැහැ. ඒක නිසා අපේ ලාභය හොයද්දී අපි ඒක ගැළපීමක් හැටියට ගන්නවා. හැබැයි ඒක මුදලින් ගෙවන්නේ නැති නිසා දැන් මේ ලාභය අපි මුදල් බවට පරිවර්තනය කරන නිසා අපි මේ ෂෙයා වීම කියන එක නැවත මේකට එකතු කරනවා. හේතුව අපි මුදලින් ගෙවන්නේ නැති හින්දා. ලාභය හොයද්දී අපි ඒක charge කරා යම් පදනමක් මත ඒක හරි. නමුත් මුදල් බවට ඒක පරිවර්තනය කරද්දී ලාභය අර ෂෙයා වීම හැටියට ගෙවපු එක මුදලින් ගෙවලා නැති නිසා නැවත අපි ඒක එකතු කරනවා ගැළපීමක් හැටියට. ඒ වගේම දෙවෙනි එක අඩමාන්නය වෙන් කිරීම කියලා මම මෙතන දාලා තිනවා. අඩමාන්නය වෙන් කිරීම ඔයගොල්ලෝ දන්නවා ඒකත් වෙන් කිරීමක් විතරයි. ණය ගැතියන්ගෙන් යම් ප්‍රමාණයක් වෙන් කරනවා අපි ලාභයට එක්ක charge කරනවා එහෙම නැත්නම් ලාභයට එකතු කරනවා. ඌණ වෙන් කිරීමක් තිබ්බොත් charge කරනවා අදි වෙන් කිරීමක් තිබ්බොත් ලාභයට එකතු කරනවා. ඒකත් අපි මේ estimate එකක් අපේ ණය ගැතියන්ගෙන් මෙන්න මෙච්චර ප්‍රමාණයක් ඉස්සරහට අපිට ණය ලැබෙන්නේ නැහැ කියලා දැම්මම වෙන් කිරීමක් කරලා තියෙනවා. ඒකත් අපි මුදලින් ගෙවන්නේ නැහැ කොයි වෙලාවකවත්. එතකොට ඒක ඌණ වෙන් කිරීමක් තිබ්බොත් ලාභ ගිණුම charge වෙලා තියෙන හින්දා අපි මේකට add කරනවා. එකතු කරනවා නැවත. charge කරපු එක අනිත් පැත්ත ගන්නවා. එකතු කරනවා. ලාභය හොයද්දී charge කරන එක හරි. නමුත් අපි ඒක මුදල් බව ලාභයේ මුදල් බවට හරවද්දී ඒක අපිට මේ නැවත add කරන්න වෙනවා. right.
ඊළඟට ඊළඟ දෙවෙනි අයිතමේ තමයි අඩමාන අදිවින් කිරීමක් තිබ්බොත් ලාභයට දැනටම එකතු වෙලා තියෙන්නේ. හැබැයි ඒක මුදලින් අපිට හම්බෙලා නැහැ. ඒකින්ද ලාභයෙන් අපි ආයෙ අඩු කරන්න ඕනේ ලාභය මුදල් බවට පරිවර්තනය කිරීමේ ක්‍රියාවලියේදී. එතකොට අඩමානය වෙන් කිරීම, ඌණ වෙන් කිරීමක් තිබ්බොත් ඇඩ් බැක් කරනවා. අදි වෙන් කිරීමක් තිබ්බොත් ආයෙ ඒක අඩු කරනවා ওই ලාභය කියන අයිතමෙන්. ඊළඟට ඊළඟ එක තමයි වත්කමක් විකිණීමේ ලාභයක් ඇතිලා තියෙනවා. ලාභයක් වෙන්න පුළුවන්, අලාභයක් වෙන්න පුළුවන්. ඒතර වත්කමක් විකිණීමේ ලාභයක් හෝ අලාභයක් ඇතිලා තියෙන ඒ ලාභය හෝ අලාභය අපිට මුදලින් ලැබෙන්නේ නැහැ. මුදලින් අපිට ලැබෙන්නේ වත්කම විකිණීමෙන් අපිට ලැබෙන මුදල විතරයි. වත්කමක් විකුණුවාම අපිට ලැබෙන මුදල, ඒ මුදල තමයි අපිට ලැබෙන්නේ. ඒක අපේ ලාභය හෝ අලාභය නෙමෙයි. වත්කම විකිණීමෙන් ලැබෙන මුදල අපි කම්පෙයාර් කරනවා වත්කම විකුණන වෙලාවේදී තිබ්බ සුද්ධ පොත්තකයත් එක්ක. ඒ දෙක කම්පෙයාර් කරලා තමයි අපි ලාභද අලාභද කියලා කියන්නේ. ඒත් ඒ ලාභය හෝ අලාභය කියන එක අපිට මුදලින් ලැබෙන්නේ නැහැ. මුදලින් ලැබෙන්නේ අපිට වත්කම් විකුණුවාම අපිට හම්බෙන සේල්ස් ප්‍රොසීඩ් එක තමයි අපිට හම්බෙන්නේ. එතකොට අපි මේ මුදල් ප්‍රවාහ ප්‍රකාශයක් හදද්දී ආයෝජන ක්‍රියාකාරකම් වලදී ඒ ලැබෙන මුදල අපිට මුදල් ගලායමක් හැටියට ගන්නවා. හැබැයි මෙන්න මේ ලාභය හෝ ලාභය තියෙනවා නම් විකිණීමෙන් ඒක අපි නලිෆයි කරලා තියෙනවා. වත්කම් විකිණීමෙන් ලාභයක් දැනට තියෙනවා නම් ලාභය ඇතුලේ ඒක රිවර්ස් කරන්න ඕනේ. මොකද ඒක මුදලින් ලැබෙන්නේ නෑ. මුදලින් ලැබෙන්නේ අපිට ඇත්තටම මුදලින් ලැබෙන ගාන. ඒක අපි ආයෝජන ක්‍රියාකාරකම් වල මුදල් ගලා ඒමක් හැටියට ගන්නවා. අලාභය තිබ්බොත් ඒක charge වෙලා තියෙන හින්දා ඒ අලාභය රිවර්ස් කරන්න ඕනේ. දැන් මේ පළවෙනි එක්සර්සයිස් එකේදී කරන්නේ non cash item. ඒ කියන්නේ මුදලින් ලැබුණා හෝ මුදලින් ගෙවලා නැති item තියෙනවා නම් නමුත් ලාභයට charge වෙලා හරි ලාභයට එකතු වෙලා හරි තියෙනවා නම් ඒවා රිවර්ස් කරන එක තමයි කරන්නේ. ඒ වගේම පොලි වියදම් දැනට ලාභයෙන් අඩු වෙලා තිනවා. ඒක අපි වෙනමම පොලි වියදම් කියලා මූලික ක්‍රියාකාරකම් වල ගන්න නිසා නැවතත් පොලි වියදම් මෙතනදී එකතු කරනවා. පොලි වියදම් මෙතන එකතු කරන්නේ ගැළපිල්ලක් හැටියට නෙමෙයි පොලි වියදම මූලික ක්‍රියාකාරකම් වල අපි වෙනමම ගන්න හින්දා අපි මෙතනදී ලාභයට charge වෙලා තියෙන පොලි වියදම එකතු කරනවා. ඊළඟට ඇත්තටම අපි මුදලින් ගෙවලා තියෙන පොලි වියදම මුදල් ප්‍රවාහ ප්‍රකාශයේ මූලික ක්‍රියාකාරකම් වල අඩු කරලා පෙන්නනවා. right. මේ ගැළපීම් සම්බන්ධයෙන් මොන හරි ගැටලුවක් තියෙනවද ඔයගලන්ට අහන්න පුළුවන් අපේ ක්‍රමයේ යටතේ. අද කවුරුත් සද්දයක්වත් නැහැ. මේ ඉන්නවද දන්නේ නැහැ නේ කට්ටිය නේද? තේරුණාද දැන් මම කියපු ඒවා? right. right, thank you. right. අපි යමු එහෙනම් ඊළඟ ටිකේ විදිහටම කතා කරන්න. එතකොට මේ වක්‍ර ක්‍රමයේ යටතේ පළවෙනියෙන් අපි කරන්නේ සුද්ධ ලාභය අරගෙන ඒකේ ඇතුලේ තියෙන non cash item ටික ගලපන එක. දැන් මේ non cash item හැටියට මම කිව්වා මෙතන හතරක් සඳහන් වෙනවා. ෂෙයා වීම, අඩමාන්නේ වෙන් කිරීම තියෙනවා, ඌණ වෙන් කිරීම, අදි වෙන් කිරීම. ඒවා ලාභය හදද්දි ගන්න එක හරිය. නමුත් මුදල් ප්‍රවාහ ප්‍රකාශය හදද්දි අපි මුදලින් ගෙවන්නේවත් මුදලින් ලැබෙන්නේවත් නැති හින්දා ඒවා රිවර්ස් කරනවා. වත්කමක් විකිණීමෙන් ලැබෙන ලාභය ඒවා රිවර්ස් කරලා වත්කම ඇත්තට විකිණීමෙන් ලැබෙන මුදල විතරයි ගන්න. පොලි වියදම අපි රිවර්ස් කරන්නේ පොලි වියදම වෙනමම මූලික ක්‍රියාකාරකම් වල පෙන්න නිසා P&L එකට charge වෙලා තියෙන පොලි වියදම අපි රිවර්ස් කරනවා එකතු කරනවා. ඇත්තට මුදලින් ගෙවපු පොලි වියදම හොයාගෙන ඒක අර මූලික ක්‍රියාකාරකම් යටතේ පෙන්නනවා. ඒක එක ගැළපීමක් මේ සුද්ධ ලාභය අපි මෙහෙයුම් ක්‍රියාකාරකම් වලින් ලැබුණු මේ මුදල් ප්‍රවාහය කීයද කියන එක හොයන්න කරන එක ගැළපීමක් ඒක. දෙවෙනි ගැළපීම තමයි අපි කරනවා කාරක ප්‍රාග්ධන සංචලනයන් කියලා විශේෂයෙන්ම අපි ගන්නවා තොගය කාරක ප්‍රාග්ධනය යටතේ ජංගම වත්කම් කාරක ප්‍රාග්ධනය කියලා කියන්නේ ජංගම වත්කම් සහ ජංගම වක්කීම්. ඔය අතර තියෙන සංචලනයන් වෙනස් වීම මොනවද කියලා. එතකොට මේකෙදි මුදල් ඇරුණාම ජංගම වත්කම් වල තියෙන ටික ඔක්කොම ගන්නවා. තොගය ණය ගැතියෝ වගේ දේවල්. right? ඊළඟට ජංගම වගකීම් වල බැංකු ශේෂයේ අයිරාවක් තියෙනවනේ ඒක ඇරුණාම අනිත් ටික ඔක්කොම ගන්නවා. right? ණය හිමිය උපජිත වියදම් වගේ දේවල්. එතකොට දැන් වත්කමක් ගත්තොත් එහෙම වත්කමක අගය අවුරුද්දේ මුල සිට හොඳට අහගෙන ඉන්න
වත්කමක අගේ අවුරුද්දේ මුල සිට අවුරුද්ද අගට යනකොට වැඩි වෙලා තියෙනවා කියන එකේ තේරුම ඒ වත්කමට තව මුදල් යොදවලා තියෙනවා කියන එක. එතකොට අපේ මුදල් ගලාගෙන යනවා. ඒ උදාහරණයක් ඇරෙට හිතන්නකෝ තොගය කියලා තියෙනවා වත්කම. තොගේ අවුරුද්ද මුල 100යි අවුරුද්ද අග 150යි. ඒතර 100 සිට 150ට වැඩි වෙන්න අනිවාර්යයෙන්ම තොගය මිලදීගෙන තියෙනවා. right? එතකොට වත්කමක් ගත්තාම මුදල් ප්‍රවාහ ප්‍රකාශයේ පැත්තෙන් බලද්දී වත්කමක අවුරුද්ද මුල වටිනාකමට වඩා අග වටිනාකම වැඩි වෙලා තියෙනවා කියන එකේ තේරුම අපෙන් මුදල් ගිහිල්ලා තියෙනවා කියන එක. දැන් ඔයගොල්ලන්ට ජංගම වත්කමකට එකපාරට ඔක ආරෝපණය කරන්න බැරි නම් ගන්න වත්කම ඉඩම් කියලා. ඒතර ඉඩමක අවුරුද්ද මුල 100යි අවුරුද්ද අග 150යි නම් ශේෂය තියෙන්නේ. ඒ කියන්නේ අලුතෙන් ඉඩම් අරගෙන. ඒ වගේම සේම් කන්සෙප්ට් එක තමයි ඕනම වත්කමකට. ඒතර තොගේ ගත්තොත් අවුරුදු මුල 100යි අවුරුද්දක 150යි කියලා කියන්නේ. ඒ කියන්නේ තොගේ වැඩි වෙලා තොගේ වැඩි වෙන නම් අනිවාර්යෙන් අපි මුදල් වීදම් කරලා තියෙනවා. ඒ වගේම තමයි ණය ගැතියෝ අවුරුද්ද මුල 100යි අවුරුද්ද අග 150යි කියලා කියන්නේ ණය ගැතියන් අපේ මුදල් පාවිච්චි කරලා. right? ණය ගැතියන්ට අපි මුදල් දීලා තව වැඩිපුර ණයට දීලා. ඒතර ඒ ණයට දෙන එක අපේ මුදල් තමයි එළියට යන්නේ. ඒතර ණය ගැතියොත් වැඩි වෙනවා කියලා කියන්නේ අපිට පාඩු. එතන මොනවා හරි වත්කමක් අවුරුද්ද මුලට වඩා අග අඩු වෙලා තියෙනවා නම් ඒකේ තේරුම අපිට මුදල් ලැබිලා ව්‍යාපාරයට. එතන තොගේ අවුරුද්ද මුල 100යි අවුරුද්ද අග 75යි නම් ඒ කියන්නේ 25ක් අපිට තොගේ විකුණන හම්බෙලා. ණයගැතිය ගන්නකො ණයගැතිය අවුරුද්ද මුල 100යි අග 75යි. ණයගැතිය අනිවාර්යෙන් අඩු වෙන නම් ණයගැතිය අපිට මුදල් ගෙවලා. ඒතර ව්‍යාපාරයට වත්කමක් අඩු වෙනවා නම් අවුරුද්ද මුල ඉඳලා අගට යනකොට ඒ කියන්නේ මුදල් ගලා ඒමක්. වත්කමකගේ වැඩි වෙනවා නම් ඒ කියන්නේ මුදල් ගලා යෑමක්. ඕන නම් ලියා ගන්න පුළුවන්. දැන් ඕකේ අනිත් පැත්ත තමයි වගකීමක් ගත්තාම. වගකීමක් ගත්තාම අවුරුද්ද මුල ශේෂයට වඩා අවුරුද්ද අග ශේෂය අඩු වෙලා නම් හිතන්නකෝ ණය හිමියෝ කියලා. ණය හිමිය අවුරුද්ද මුල 200යි. අවුරුද්ද අගට ගියාම 150 වෙලා තියෙනවා. ඒ කියන්නේ 200 150 වෙන්න අනිවාර්යෙන් අපි මුදල් ගෙවලා තියෙන්න ඉපේ. එතකොට වගකීමක් ගත්තාම වගකීම අවුරුද්ද මුලට වඩා අවුරුද්ද අග අඩු නම් අපේ මුදල් ගලා යෑම. එතකොට ඒකේ අනිත් පැත්ත තමයි අවුරුද්ද මුලට වඩා අවුරුද්ද අග වැඩි නම් අපි ඒ කියන්නේ තව ණය හිමියන්ගෙන් තව සල්ලි අරගෙන. ඒ කියන්නේ අපිට මුදල් ඇවිල්ලා තියෙනවා. right? ඒතර ඔය concept එක හොඳට මතක තියාගන්න. වත්කමක් ගත්තොත් අවුරුද්ද මුලට වඩා අවුරුද්ද අග වැඩි නම් මුදල් ගලා ගිහිල්ලා. ගලා යෑමක්. වත්කමක අවුරුද්ද මුලට වඩා අවුරුද්ද අගශේෂය අඩු නම් මුදල් ගලා ඇවිල්ලා. ගලා ඒමක්. ඒ වගේම වගකීමක් ගත්තාම අවුරුද්ද මුලට වඩා අවුරුද්ද අග අඩු නම් මුදල් ගලා ගිහිල්ලා. අපි ගෙවලා වගකීම. අවුරුද්ද මුලට වඩා අවුරුද්ද අගශේෂය වැඩි නම් අපට මුදල් ලැබිලා. right? right. ඒතර ඔය විදියට ගත්තාම තොගය වැඩි වෙලා තියෙනවා නම් මුදල් ඇවිල්ලාද ගිහිල්ලාද? මුදල් ගලා ඇවිල්ලාද ගිහිල්ලාද? තොගය වැඩි වෙලා තියෙනවනේ. උත්තර දෙන්න බලන්න. තොගය වැඩිවීමක් වෙලා තියෙනවා. එතකොට වත්කම වැඩි වෙලා තියෙනවා. එතන මුදල් ගලා ඒමත්ද මුදල් ගලා යෑමත්ද? ඉන්ෆ්ලෝද අවුට්ෆ්ලෝද? උත්තර දෙන්න බලන්න. තොගය වැඩි වෙලා තියෙනවා. ගලා ඒමත්ද ගලා යෑමත්ද? right. ගොඩක් කට්ටිය හරි උත්තරේ දීලා තියෙනවා. හොඳයි. ඒත් ඊළඟ එක බලන්න පුළුවන්ද කියලා? ණය ගැතියෝ අඩු වෙලා තියෙනවා. ගලා ඒමත්ද ගලා යෑමත්ද? ණය ගැතියෝ අඩු වෙලා තියෙනවා. ගලා ඒමත්ද ගලා යෑමත්ද? right. බොහොම හොඳයි. හොඳට අහගෙන ඉඳලා තිනවා කට්ටිය. right. ඊළඟ එකේ අහන්නේ ණය හිමියෝ වැඩි වෙලා තියෙනවා. ගලා ඒමත්ද ගලා යෑමත්ද? ණය හිමියෝ වැඩි වීම. මේකේ එක්කෙනෙක් කියලා තියෙනවා අවුට්ෆ්ලෝ කියලා ඔක්කොමලා වගේ ඉන්ෆ්ලෝ කියලා තියෙදි
ණය හිමියෝ වැඩි වෙලා තියෙනවා. හිතන්න ණය හිමියෝ නැතුව අපි හිතමු බැංකු ණය කියලා. බැංකු ණයයි ණය හිමියෝ දෙකම වගකීමක්. බැංකු ණය අවුරුද්ද මුලට වඩා වැඩි වෙලා තියෙනවා. එතකොට ගලා එනවද ගලා යනවද? ගලා එනවා. right? ගලා එනවා. inflow right? හොඳයි. අන්තිම එක උපචිත වියදම්. උපචිත වියදම් කියලා කියන්නේත් වගකීමක්. ණය හිමියෝ කියන්නේත් වගකීමක්, උපචිත වියදම් කියන්නේත් වගකීමක්. උපචිත වියදම් අඩු වෙලා තියෙනවා. ඒතර වගකීම අඩු වෙලා තියෙනවා. වගකීම අඩු වෙන්න මුදල් ගලා එන්න ඕනේද? මුදල් ගලා යෑමක්ද ඒක? වගකීමක් අඩු වෙනවනම් මං කිව්වා උපචිත වියදම් කියන්නේ ණය හිමියෝ කියන්නේ එකයි. දෙකම වගකීමක්. එතකොට වගකීම අඩු වෙන්න මොකද වෙන්න ඕනේ? අපි වගකීමට සල්ලි ගෙවන්න ඕනේ. නැත්තම් වගකීම අඩු වෙන්නේ නැහනේ. හිතන්න ගෙවිය යුතු විදුලි බිල්පත්. එතකොට ගෙවිය යුතු විදුලි බිල ගෙවන්න ඕනේ. ගෙවනවා කියන්නේ මුදල් ගලා යෑමක්. right? කොහොම හොඳයි කට්ටිය. right. හරි. අපි දැන් ඔන්න ඕකත් එක්ක පොඩි ගානක් හදමු. right. එතකොට ඊළඟට මේ තියෙන්නේ මේ වක්‍ර ක්‍රමයේ යටතේ ඔන්න ඔය ගැළපීම් දෙක. එක තමයි අර අපේ ප්‍රොෆිට් එකේ තිබ්බ ලාභයට බලපාන්න නැති මුදලින් ගෙව්ව නැති මුදලින් ලැබුණ නැති අයිටම් තියෙනවා නම් ලාභයට අපි ඇඩ්ජස්ට් කරපේව ටික අපි ඇඩ්ජස්ට් කරා. ෂෙයා වීම නඩමාන්නේ වත්කම් විකිණීමේලා පොලිවේ. එතකොට ඊළඟට දෙවෙනි ගැළපීමේ හැටියට අපි කාරක ප්‍රාග්ධන සංචලනය ඇඩ්ජස්ට් කරා. තොගය, ණය ගැතියෝ, ණය හිමියෝ, උපචිත වියදම් ගානේ දීලා තියෙන කාරක ප්‍රාග්ධන සංචලනය. ඒ කියන්නේ ජංගම වත්කම් සහ ජංගම වකීම් ජංගම වත්කම් වල අපි අයින් කරනවා මුදල් සහ මුදල් වලට සමාන දෑ. ඊළඟට ජංගම වගකීම් වල බැංකු අයිරාව තියෙනවනේ ඒක අර මුදල් සහ මුදල් වලට සමාන දෑ වලට වැටෙන නිසා ඒකත් අයින් කරනවා. ඒ අරනම අනිත් ඔක්කොම ජංගම වත්කම් සහ ජංගම වගකීම් වල වැඩිවීම අඩුවීම සැලකිල්ලට අරගෙන මෙතනට ගන්නවා. ඒත් ඔන්න ඔය ගැළපිලි දෙකම කරාට පස්සේ අර සුද්ධ ලාභයේ තියෙනවා ලාභ පදනමට හදපු එක අපිට හොයාගන්න පුළුවන් මුදල් පදනමට හැදුවාම සුද්ධ ලාභය කීයද කියලා. ඒක තමයි අපි මෙහෙයුම් වලින් ජනනය වෙච්ච මුදල් ප්‍රවාහය කියලා සලකන්නේ. ඊළඟට ඉතුරු කැටගරි දෙකේ කිසිම වෙනසක් නැහැ. ආයෝජන ක්‍රියාකාරකම් සහ මූලික ක්‍රියාකාරකම් අර කලින් විදියම තමයි අර කලින් ක්‍රමයට සුජු ක්‍රමයට අපි අයිඩෙන්ටිෆයි කරගත්ත විදියම තමයි තියෙන්නේ. right. අද මම පොඩි ගානක් ඔයගොල්ලන්ට ගෙනාවා. ඔයගොල්ලන්ට අප්ලෝඩ් කරලාත් ඇති. අපි බලමු ඒක ප්‍රශ්න පත්‍රයේ තියෙනවද කියලා. right මේ තියෙන්නේ. දහ 8 මාර්තු කොහොම තියෙනවා ඒක නැද්ද මන් දන්නේ නැහැ. එක්කෙනෙක් මම මේ පේපර් එක දාගන්නකම් මේකේ කියලා තියෙනවා එක්කෙනෙක් අහලා තියෙනවා ලාභාංශ ආදායම් වගේ තිබ්බොත් ඒක අඩු කරනවද? ඔව් හරියටම හරි. අර පොලී වියදම තිබ්බා වගේ අපි ලාභාංශ ආදායම් කියලා කියන්නේ ආයෝජන ක්‍රියාකාරකම් වල තියෙන අයිතමයක් නිසා ඒක අපි ලාභාංශ ආදායම් තිබ්බොත් එහෙම නිකන් හරි අපි ලාභයෙන් අඩු කරලා පෙන්නනවා. අඩු කරලා පෙන්නලා ඒක ආයෝජන ක්‍රියාකාරකම් වල ලාභයෙන් අඩු කරන්නේ ඇත්තටම P&L එකට ගිහිලා තියෙන ගාන ලාභාංශ ආදායම්. සමහර ඒවා හම්බෙලා තියෙන්නේ නැති වෙන්න පුළුවන් මුදලින්. ඒතර ලාභාංශ ආදායම් කියලා අපිට මුදලින් හම්බෙච්ච ගාන විතරක් ආයෝජන ක්‍රියාකාරකම් වල පෙන්නනවා.
රිවිෂන් සෙමිනා එකේ පාස් පේපර්ස්ද කරන්නේ පාස් පේපර්ස් කියලා කියන්නේ මම පාස් පේපර්ස් කියන්නේ අන්තිම අවුරුදු 3 ලේටස්ට්ම මේකේ මම අප්ලෝඩ් කරලා ඇති පාස් පේපර්ස් ඔයගොල්ලන්ට දාන්න කියලා කිව්වා. මෙන්න මේ පාස් පේපර්ස් තුන තමයි කරන්නේ. 1 19 මාර්තු 2 18 සැප්තැම්බර් 3 19 සැප්තැම්බර්. තව එකක් දාලා නෑ. ඔය තුන තමයි කරන්නේ. හරි. 19 සැප්තැම්බර් 19 පේපර්ස් දෙකයි 18 සැප්තැම්බර් එකයි. ළඟට මේ අදාළ ගානට ගියොත් එහෙම දැන් මම කරන්න හිතාගෙන ඉන්න ගානට ගියොත් එහෙම ඒ ගානේ ඔය ගාන මේ ගානේ තියෙන්නේ 18 මාර්තු එකේ පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ පළවෙනි ප්‍රශ්නෙට අපි යන් පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ මුදල් ප්‍රවාහ ප්‍රකාශ පිළියෙල කිරීම සඳහා අදාළ වන ගිණුම් කරන ප්‍රමිතිය නම් කර මුදල් ප්‍රවාහ ප්‍රකාශ පිළියෙල කර හැකි ක්‍රම දෙකක් නම් කරන්න කියලා. එතකොට අපිට කියන්න පුළුවන් ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 7 මුදල් ප්‍රවාහ ප්‍රකාශ තමයි ඒ ගිණුම් කරන ප්‍රමිතියේ නම. ක්‍රම දෙක තමයි සෘජු ක්‍රමය සහ වක්‍ර ක්‍රමය. හරියට අහනවා ඔය මුදල් ප්‍රවාහ ප්‍රකාශයකට අදාළ මූලික ඇතුලේ තියෙන මූලික අංග තුන මොකක්ද කියලා. ඔය ආයෝජන ක්‍රියාකාරකම්, මූලික ක්‍රියාකාරකම් සහ මෙහෙයුම් ක්‍රියාකාරකම් කියන්නේ. ඒවට උදාහරණ බැගින් දෙන්න කියලා තියෙනවා. එතකොට මේ පළවෙනි ප්‍රශ්නේ හරි ස්ට්‍රේට් ෆෝවර්ඩ්. ඒකට උත්තරේ කෙලින්ම තියෙනවා. right? මුදල් ප්‍රවාහ ප්‍රකාශ පිළියෙල කිරීමේදී අදාළ වෙන ප්‍රමිතිය මොකක්ද කියන එකයි ඒකට අදාළ අපි ඔන්න මේ දාලා තියෙන පාස් පේපර්ස් තුනේ නිකන් බලමු මුදල් ප්‍රවාහ ප්‍රකාශයකට අදාළ ප්‍රශ්න තියෙනවද කියලා. එතකොට මේ වෙලාවේදී මේක ගන්න ලේසියි. පළවෙනි ගාන බැංකුවකට අදාළ ගානක්. දෙවෙනි එක අර ප්‍රශ්න 10 MCQs ප්‍රශ්න 10 ඒකෙත් එන්න පුළුවන් මුදල් ප්‍රවාහ ප්‍රකාශ වලට අදාළ කොටස්. මේ තියෙන්නේ මේකේ මේ පේපර් එකේ අපේ මේ කතා කරන පේපර් එකේ තියෙන මුදල් ප්‍රවාහ ප්‍රකාශයක් සකස් කරන්න කියලා. ඒකේ පළවෙනි එකේ තියෙනවා අදාළ වෙන ගිණුම් කරන ප්‍රමිතිය සංකල්පයේද උපයෝග කරන ප්‍රශ්න. එක් උදාහරණයක් බැගින් සපයන මුදල් ප්‍රවාහ ප්‍රකාශය ඉදිරිපත් කරන ලබන මුදල් ප්‍රවාහ වර්ග තුනක් විස්තර කරන්න. එතකොට ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ මෙහෙයුම් ක්‍රියාකාරකම්. මෙහෙයුම් ක්‍රියාකාරකම් යටතේ මොනවද දානවා කියලා අපිට කියන්න පුළුවන්. එක්කෝ අත්පිට මුදලට විකුණුම්, එහෙම නැත්නම් ණයට ගැනුම්. මේ අත්පිට මුදලට ගැනුම්. එහෙම නැත්නම් ණය ගැතියන්ගේ මුදල් ලැබීම, එහෙම නැත්නම් ණය හිමියන්ට මුදල් ගෙවීම. ඒක මෙහෙයුම් ක්‍රියාකාරකම්. එහෙම නැත්නම් සේවකීන්ට වැටුප් ගෙවීම. right? ඕවා තමයි මෙහෙයුම් ක්‍රියාකාරකම් යටතේ කියන්න පුළුවන්. ඊළඟට ආයෝජන ක්‍රියාකාරකම් වලට ආපුවම ඔයගොල්ලන්ට කියන්න පුළුවන් ආයෝජන ක්‍රියාකාරකම් යටතේ ඉඩමක් මිලදී ගැනීම. එහෙම නැත්නම් වෙනත් ආයතනයක කොටස් මිලදී ගැනීම. එහෙම නැත්නම් මොනවද තව කියන්න පුළුවන් ඉඩමක් විකිණීම. right? ඔය වගේ දේවල් කියන්න පුළුවන්. ඊළඟට අපි ගත්තොත් එහෙම මූල ක්‍රියාකාරකම් යටතේ ඒකෙත් කියන්න පුළුවන් ණය මුදලක් ලබා ගැනීම, ණය මුදලක් ගෙවීම, කොටස් නිකුත් කිරීම වගේ දේවල්. right මට විනාඩියක් දෙන්න මම පේපර් එක දාගන්නකම්.
රයිට් දැන් මට ඒක හම්බුණා අපි අර ඉස්සර කතා කරපු තැනට ගියොත් එහෙම එතකොට ඒකෙදි කතා කරලා තිබ්බේ ඔන්න ඔය වගේ අයිතම තුන මෙහෙම් ක්‍රියාකාරකම් මූල ක්‍රියාකාරකම් සහ ආයෝජන ක්‍රියාකාරකම් තුනට කියන්නේ. ඊළඟට මුදල් ප්‍රවාහ ප්‍රකාශ පිළියෙල කිරීම සඳහා උපජ්ජ සංකල්පය අදාළ වන්නේ කෙසේදයි විස්තර කරන්න. මුදල් ප්‍රවාහ ප්‍රකාශ පිළියෙල කිරීමේදී උපජ්ජ සංකල්පය අපි අදාළ කරගන්නේ නැහැ. අපි එතෙන්දී භාවිතා කරගන්නේ මුදල් පදනම නැත්නම් මුදල් කියන සංකල්පය තමයි භාවිතා කරන්නේ. right? ඒතර උපජ්ජ සංකල්පයේදී අපි කතා කරන්නේ වර්ෂ ආදායම් ගත්තොත් වර්ෂයට අදාළ නම් මුදලෙන් ලැබුණත් මුදලෙන් ගෙවුවා මුදලෙන් ලැබුණා වුණ ලැබුණා අපි ගන්නවා. නමුත් වීදම් වලට ගියාම මුදලින් ගෙව්වාද නැද්ද කියන එක සැලකිලිට අරගෙන වර්ෂයට අදාළ නම් ගන්නවා. හැබැයි මුදල් ප්‍රවාහ ප්‍රකාශ පිළියෙල කිරීමේදී උපජ්ජිත සංකල්පය අපි භාවිතා කරන්න අපි බලන්නේ මුදල් කියන සංකල්පය මුදලින් ලැබුණාද ගෙව්වාද වර්ෂයට අදාළ වුණත් නැත. ඒ වගේ උත්තරයක් තමයි අපි උතන බලාපොරොත්තු වෙන්නේ. රයිට් මට ගාන හම්බ වුණා. මම ඒ ගානට යන්නම් කෙලින්ම උත්තරෙත් එක්ක බලා ගන්න. මේ තියෙන ගාන මේ ගානේ දීලා තිනවා ආයතනයක දෙනු ලැබුණ කාලච්ඡේදයේ අදාළ ලාභය හෝ අලාභය ආදායම් ප්‍රකාශය මගින් පෙන්눔 කරනු ලබන අතර ශේෂ පත්‍රය තුලින් දෙනු ලබන දිනට වත්කම් වගකීම් හා හිමිකම් පිළිබඳ තත්ත්වය පෙන්눔 කරයි. තවදුරටත් ආයතනයක මුදල් ප්‍රවාහ ප්‍රකාශය මගින් මේ 18 මාර්තු ගාන තවදුරටත් ආයතනයක මුදල් ප්‍රවාහ ප්‍රකාශය මගින් මුදල් ප්‍රභවයන් ප්‍රවාහයන් සහ ඒවා භාවිත කර ඇති ආකාරය පිළිබඳ තොරතුරු ඉදිරිපත් කරයි. පැහැසර හවුල් ව්‍යාපාර ඒ ශේෂ පත්‍රය තමයි දීලා තියෙන්නේ. එක පැත්තක හවුල්කරුවන්ගේ ප්‍රාග්ධනයේ තියෙනවා අවුරුදු 2ක්. බැංකු ණය තියෙනවා. ණය හිමියෝ තියෙනවා. ඊළඟට අනිත් පැත්තේ තියෙනවා මුදල් ශේෂයේ ණය ගෙතියෝ යන්ත්‍ර උපකරණ. ඕගොල්ලන්ට ලොකු ගණන් හම්බෙන්නේ නැහැ විශේෂයෙන් මුදල් ප්‍රවාහ ප්‍රකාශ වලට. මේ වගේ සරල බැලන්ස් ෂීට් එකක් තමයි හම්බෙන්නේ. එතකොට ඒ ටික අපිට ෂෙයා අඩු කළ පසු මේ යන්ත්‍ර උපකරණ ශේෂ තමයි දීලා තියෙන්නේ. right. ඊට පළවෙනි ප්‍රශ්නේ ඒ කියන කරුණයට දීලා තියෙනවා 2016 12/31 දිනෙන් සහ 2017 12/31 දිනෙන් අවසන් වර්ෂයේ සඳහා යන්ත්‍ර උපකරණ වෙනුවෙන් ෂෙය වෙන් කිරීම පිළිවෙලින් 27000යි 36000යි වෙලා තියෙනවා. අවුරුදු දෙකට වෙන් කිරීම 27000යි 36000යි වෙලා තියෙනවා. එතකොට ඒක අපි දැනගත්තාම අපිට පුළුවන් යන්ත්‍ර උපකරණ වල පිරිවැය කීයද කියලා බලා ගන්න. ෂෙය අඩු කරපු ගාන නෙමෙයි තියෙන්නේ. ඒතර පිරිවැය දෙක හොයාගන්න පුළුවන් වෙන් කිරීම ගන්න දීලා තියෙනවා. right. ඊළඟට වර්ෂය තුලදී හවුල්කරුවන්ට ගෙවන ලද ලාභය නැත්නම් ලාභාංශය ඒගොල්ලන්ට ගෙවලා තියෙන ගාන 26000ක් වෙනවා. right. ඒතර පළවෙනි ප්‍රශ්නේ අදාළ වන ගිණුම් කරන ප්‍රමිති සහ ඊට සඳහන් තොරතුරු පදනම් කරගෙන පහත ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. 1. මුදල් ප්‍රවාහ ප්‍රකාශනය පිළියෙල කිරීම සඳහා අදාළ වන ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතිය නම් කර මුදල් ප්‍රවාහ ප්‍රකාශ පිළියෙල කිරීම සඳහා ඇති ක්‍රම දෙක නම් කරන්න. ඒක දැන් අපි උත්තරේ කිව්වා. මේ තියෙන්නේ මුදල් ප්‍රවාහ ප්‍රකාශන cash flow statement ලංකා ගිණුම් කරන ප්‍රමිති අංක 7 තමයි ප්‍රමිතිය. ඊළඟට සෘජු ක්‍රමය සහ වක්‍ර ක්‍රමය තමයි භාවිතා කරන ක්‍රම දෙක. right. ඊළඟට දෙවෙනියෙන් අහනවා මේකේ ප්‍රශ්නය අංක 2 2017යි 1යි ඉඳලා 2017යි 12යි 31 දක්වා සියලුම අදාළ සටහන් සහ ගණදෙනු ඇතුළත් කර යන්ත්‍රෝපකරණ ලෙජර ගිණුම පිළියෙල කරන්න කියලා තියෙනවා. අවුරුදු දෙකට 2017 අවුරුදු මුලේ ඉඳලා 17 අග වෙනකන් යන්ත්‍රෝපකරණ ගිණුම හදන්න කියලා තියෙනවා. ඒක හරි ලේසි අපිට හදන්න පුළුවන්. මොකද මෙතන දීලා තිනවා අවුරුදු දෙකේ ෂෙයා අඩු කරපු වටිනාකම. මෙතන දීලා තිනවා වර්ෂයේ දෙක අග යන්ත්‍රෝපකරණ ෂෙයා වෙන් කිරීම ගිණුම. ෂෙයා වෙන් කිරීම ගිණුම කීයද කියලා එතන මේ දෙක ඇඩ්ජස්ට් කරලා අපිට ගන්න පුළුවන්. යන්ත්‍රෝපකරණ ගිණුම ෂෙයා වෙන් කිරීම ගිණුම තියලා එතන යන්ත්‍රෝපකරණ ගිණුම හදන්න පුළුවන්. right අපි බලමු මේක හදන්න. යන්ත්‍රෝපකරණ ගිණුම ගත්තාම මේ තියෙන යන්ත්‍ර ගිණුම
ආරම්භක ශේෂය 1,77,000ක් ඇවිල්ලා තියෙනවා. කොහොමද ආවේ 1,77,000 ආරම්භක ශේෂය? ආරම්භක ශේෂය කියලා කියන්නේ 16 end එක. නැත්නම් 16 දෙසැම්බර් 31 එහෙම නැත්නම් 17 මුල ශේෂය. 17 1 කියලා කියන්නේ 16 අග ශේෂය කියන එක. right. right. 1,77,000ක් ආවේ කොහොමද? එතකොට ගානට ගියොත් එහෙම මෙතන තියෙනවා යන්ත්‍රෝපකරණ ෂය අඩු කළ වටිනාකම 1,50,000යි අවුරුද්ද අග. right 1,50,000යි. මෙතන තියෙනවා 16 27000යි 17 36000යි කියලා ෂය වෙන් කිරීම. එතකොට ෂය වෙන් කිරීම 27000ක් අඩු කරාට පස්සේ තමයි මේ 1,50,000 ඇවිල්ලා තියෙන්නේ. 1,50,000 ඇවිල්ලා තියෙන්නේ ෂය අඩු කළ පසු වටිනාකම. එහෙනම් ෂය වෙන් කිරීම 27000යි නම් ෂය අඩු කරන්න ඉස්සෙල්ලා වටිනාකම නැත්නම් අපේ යන්ත්‍රෝපකරණ පිරිවැය ගිණීමේ ශේෂය වෙන්න ඕනේ 1,50,000යි 27000යි දෙක එකතුව. එතකොට 1,77,000 එන්නේ මේ විදිහට. right? දැන් 1,77,000 අපි ගත්තේ 1,50,000ක් තියෙනවා ෂය අඩු කළ පසු වටිනාකම ෂය වෙන් කිරීම 27000යි කියලා තියෙනවා. මේ දෙක එකතු කරාම එනවා 1,77,000. එතකොට හරි විදිහට බැලුවාම යන්ත්‍රෝපකරණ පිරිවැය 1,77,000යි ෂය වෙන් කිරීම තිබිලා තියෙනවා 27000යි ෂය අඩු කළ පසු වටිනාකම නැත්නම් සුද්ධ පොත් අගය 1,50,000යි. ඒතර අවුරුදු මුල ශේෂය අපි ගත්තා එහෙම. ඊළඟට අවුරුදු අග ශේෂයත් ඒ විදිහට ගන්න පුළුවන්. අවුරුදු අග ශේෂයේ වත්කමන් නිසා එකතුවෙන් පස්සේ හර එකතුවෙන් ඉස්සෙල්ලා බැර. හරි. ඒතර මෙතනට එන්න ඕනේ. කොහොමද මේ 207 ගත්තේ? බලමු 207 ගත්තේ කොහොමද කියලා. 2017 12:31 ෂය අඩු කරාට පස්සේ ගාන 171යි. ෂය අඩු කරාට පස්සේ ගාන. ඒතර ෂය වෙන් කිරීම ගාන කියලා තියෙනවා 36000යි කියලා. මේ තියෙන 36000යි 2017ට අදාළ ගාන 36000යි. ඒතර ඔයගොල්ලෝ කරන්න ඕනේ 171 කියලා කියන්නේ ෂය අඩු කර පසු නැත්නම් සුද්ධ පොත් අගය. ඒතර ෂය වෙන් කිරීම 36000යි කියලා දීලා තියෙනවා නම් මේ දෙක එකතු කරන්න. 171යි 36යි එකතු කරාම 207යි. ඒ දෙක එකතුව තමයි මෙතනට ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු. 207 වෙන්නේ 171යි 36යි දෙකේ එකතුව. ඒතර අවසාන ශේෂය 207යි වෙනවා. ආරම්භක ශේෂය 177 තියලා අවසාන ශේෂය 207 වෙන්න නම් වර්ෂය තුලදී අපි මුදල් යොදවලා 30000ක මේ යන්ත්‍ර අරගෙන තියෙනවා. අපිට ගානේ කොහෙවත් තැනක කියලා නැහැ යන්ත්‍ර විකුණලා කියලා. එතකොට එහෙනම් මේ 30000ක වෙනස ඇවිල්ලා තියෙන්නේ අලුතෙන් යන්ත්‍ර අරගෙන. එතකොට ඒක අපේ ආයෝජනයක්. යන්ත්‍ර අලුතෙන් ගන්නවා කියන්නේ ආයෝජන ක්‍රියාකාරකමක්. ඒක අපි මුදල් ප්‍රවාහ ප්‍රකාශ හදද්දී ඒක ගන්න මතක තියාගන්න මෙන්න මේ 30000. අපේ රික්වයර්මන්ට් එක මේ දෙවෙනි කොටසේ කියන්නේ යන්ත්‍ර ගිණුම හදන්න කියලා විතරයි. right? ඔන්න අපි යන්ත්‍ර ගිණුම හැදුවා. ඒ සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන් ඔයගලන්ට මොන හරි. ගැටලුවක් තියෙනවද? and reconciliation වල දෙවෙනි ආන්සර් එක මම දීලා තියෙන්නේ ඒගොල්ලන්ට මම කියන්නම් දාන්න ඕනේ මම කියන්නම් දාන්න කියලා. ඒකට දැන් මේ කරපු යන්ත්‍ර ගිණුම අපි ගත්ත දේවල් ටික සම්බන්ධයෙන් මොන හරි ගැටලුවක් තියෙනවද? right okay අපි යමු එහෙනම් ඉතිරි කොටසට ගානේ ඊළඟට ඒකේ දැන් දෙවෙනි කොටස අපි ඉවර කරා තුන්වෙනි කොටස කියනවා 2017 12:31 දිනෙන් අවසන් වර්ෂයේ සඳහා පැහැසර හවුල් ව්‍යාපාරයේ ශුද්ධ ලාභය හෝ අලාභය ගණනය කරන්න කියලා. ශුද්ධ ලාභය හෝ අලාභය ගණනය කරන්න. ඒතර ගානේ අපිට ඒකට යම් ආකාරයක විස්තර ටිකක් දීලා තියෙනවා. මොනවාද දීලා තියෙන විස්තර? එකක් තමයි මෙතන කියනවා වර්ෂය තුල ගෙවන ලද ලාභාංශය 26000ක් කියලා තියෙනවා. right?
ශුද්ධ ලාභය හෝ ලාභය ආවනම් ඇත්තටම මෙතන මේ ප්‍රාග්ධනය හවුල්කරුවන්ගේ ප්‍රාග්ධනය වැඩි අඩු වීමට ඒක බලපාලා තියෙන්න ඕනේ. හරි. තරයි බලමු ගාන හදන්න. කොහොමද අපි හදන්නේ කියලා බලමු. ඒතර ශුද්ධ ලාභය හෝ ලාභය කොහොමද අපි හොයන්නේ? මෙන්න මේ විදිහට තමයි හොයන්නේ. ඔයගොල්ලෝ ගිහිල්ලා බැලුවොත් එහෙම මේක හවුල් ව්‍යාපාරයක්. ඒතර ශුද්ධ ලාභය හෝ ලාභය අපි හොයන්නේ මෙන්න මේ විදිහට. හවුල් ව්‍යාපාරයක ශුද්ධ ලාභය හෝ ලාභය තියෙනවා නම් ඒක අයිති වෙන්න ඕනේ. දැන් මේකේ වෙනමම ජංගම ගිණුම් විවෘත කරලා නැහැ. ප්‍රාග්ධන ගිණුම් විතර තියෙන. ප්‍රාග්ධනය අවුරුද්ද මුල 1,48,000 තියලා ඒක 1,49,000ට වැඩි වෙලා තියෙනවා. ඒක එකක්. දෙවෙනි එක තව තැනක කියනවා 26,000ක් හවුල්කරුවන්ට ගෙවලා කියලා. ඔන්න ඔය කාරණා දෙක පදනම් කරගෙන අපිට මේ ව්‍යාපාරයේ ශුද්ධ ලාභය හෝ ලාභය හොයන්න පුළුවන්. ඒතර ශුද්ධ ලාභයක් ඇවිල්ලා තියෙනවා ඒ ආපු ලාභයෙන් 26000කුත් ගෙවලා මේ ප්‍රාග්ධන ගිණුම රුපියල් 1000කින් තව වැඩි වෙලා තියෙනවා. ඒතර ඇත්තටම ශුද්ධ ලාභය මේ මුකුත් හදන්න නැතුවම කියන්න පුළුවන් හම්බෙලා තියෙන ශුද්ධ ලාභය කියලා 27000යි. ඒක 27000ක් ශුද්ධ ලාභය ආපුවම 26000ක් ඒක හවුල්කරුවන්ට ගෙවලා ඉතුරු 1000 හවුල්කරුවන්ගේ ප්‍රාග්ධනයට එකතු කරගෙන තියෙනවා. ඒක තමයි අපි මේ හොයන්නේ. මෙන්න මේ විදිහට හදන්න පුළුවන්. අවසාන ශේෂය 1,49,000යි. ආරම්භක ශේෂය මම අඩු කරනවා 1,48,000යි. ඊට අමතරව ගෙවපු ලාභය අපි ආපහු එකතු කරනවා. ලාභය ගෙවන්නේ අපි ලාභාංශ ගෙවන්නේ හම්බෙච්ච ලාභයෙන්. එතන 27000ක් තමයි ශුද්ධ ලාභය වෙලා තියෙන්නේ. ඒතර ශුද්ධ ලාභය 27000ක් තියාගෙන ඒකේ 26000 කවුල් කරුවන්ට ගෙවුවා මුදලින් ඉතුරු 1000 රිටේන් කරගත්තා. ඒකින්ද තමයි අර ප්‍රාග්ධන ගිණුම් 1000කින් වැඩි වෙලා තියෙන්නේ. රයිට්. ඒතර අපේ ශුද්ධ ලාභය 27000යි. ශුද්ධ ලාභය 27000යි. මොන හරි ගැටලුවක් තියෙනවද ඒක හොයාගත්ත විදිහ සම්බන්ධයෙන්? ශුද්ධ ලාභය අපි හොයාගත්ත විදිහ සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවද? right. හරි අපි යමු එහෙනම් ගානේ ඉතුරු කොටසට. ගානේ ඊළඟට කියනවා ශුද්ධ ලාභය හොයාගත්ත අංක 3 යටතේ හතරවෙනි කොටසේ කියනවා පැහැසර හවුල් ව්‍යාපාරයේ මුදල් ප්‍රවාහ ප්‍රකාශය හදන්න කියලා. අපි හරිම ස්ට්‍රේට් ෆෝවර්ඩ් විදිහකට හදන්න පුළුවන්. ලොකු මුදල් ප්‍රවාහ ප්‍රකාශයක් නැහැ. අපිට ගන්න ඕන දේවල් කිහිපයක් තියෙනවා. මුදල් ශේෂයන් දෙක තියෙනවා. එතකොට ආරම්භක මුදල් ශේෂය අවසාන මුදල් ශේෂයයි තියෙනවා. ඊළඟ ණය ගැතියෝ අඩුවීමක් වෙලා තියෙනවා. 16ට සාපේක්ෂව ඒක අපිට ගන්න පුළුවන්. මේක වක්‍ර ක්‍රමයේ යටතේ යන්ත්‍රෝපකරණ වලින් අපි වෙනම අපි හොයාගත්තා යන්ත්‍ර මිලදී අරගෙන තියෙනවා 30000ක් කියලා. ඊළඟට ණය හිමියෝ වැඩිවීමක් වෙලා තියෙනවා. බැංකු ණයත් වැඩි වෙලා තියෙනවා. ඊළඟට ශුද්ධ ලාභයත් අපි හොයාගත්තා. අපි බලමු සරල විදියට මුදල් ප්‍රවාහ ප්‍රකාශය හදන්නේ කොහොමද කියලා. right. මේ තියෙන්නේ මුදල් ප්‍රවාහ ප්‍රකාශය. කාලච්ඡේදයේ සඳහා ශුද්ධ ලාභය දැන් අපි කලින් හොයාගත්තා 27000ක් තියෙනවා. 27000 ඇවිල්ලා තියෙන්නේ අපි ඊට පස්සේ ඒකේ 27000ට අදාළ අපිට පේන ගැළපිලි හැටියට තියෙන්නේ ෂේවීම් විතරයි. ෂේවීම් මෙතන 9000 කොහොමද ආවේ? දැන් කෙනෙකුට එකපාරට හිතෙන්න පුළුවන් ෂේවීම් කොහොම 9000 ආවේ? 9000 ගත්තේ මම මෙන්න මෙහෙම මේ ගානේ කියන ෂේවින් කිරීම 27000යි 36000යි කියලා. එතකොට 27000 ඉඳලා 36000ට වැඩි වෙන්න 9000ක් තමයි 2017 charge වෙලා තියෙන්නේ. 16 end එකේ 27000ට තිබ්බ ෂේවින් කිරීම ගිණුම 17 end එකේදී 36000 වෙලා තියෙනවා. එතකොට 27000 ඉඳලා 36000ට වැඩි වෙන්න 9000ක් charge වෙන්න ඕනේ. ඔයගොල්ලෝ ෂේවින් කිරීම ගිණුමත් රූල් කරොත් 9000 තමයි charge එක එන්නේ. ආරම්භක ශේෂය 27000යි අවසාන ශේෂය 36000යි. එහෙනම් 9000ක් charge වෙනුනේ PNL එක debit වෙලා 9000ක් තමයි ෂේවින් කිරීම පෙර වෙලා තියෙන්නේ.
ෂේවෙන් කිරීම කියලා අපිට එකතු කරන්න පුළුවන් 9000. ෂේ කියලා කියන්නේ මුදලින් ගෙවන දෙයක් නෙවෙයි හින්දා අපි ඒක එකතු කරනවා ෂේවි. සුද්ධ ලාභේ කන්වර්ට් කරන්න අපේ මුදල් වලට. 27000ට charge වෙලා ඇති 9000 දැන් ඒක අපි එකතු කරා. වෙන අයිතම අපිට පේන්නේ නැහැ ගානේ. ඒ වගේ මුදල් නොවන අයිතම P&L එකේ තියෙන ලාභයට charge වෙලා හෝ එකතු වෙලා තියෙන ගානේ වෙනව කියන්නේ. ඊළඟට අපි කාරක ප්‍රාග්ධන ගැලපීම් වලට යනවා. ඒතර කාරක ප්‍රාග්ධන ගැලපීම් වලට ගියාම ඔයගලන්ට පේනවා කාරක ප්‍රාග්ධනයේ හැටියට අපිට තියෙන්නේ වත්කම් පැත්තේ ණය ගැතියෝ තියෙනවා. වගකීම් පැත්තේ ණය හිමියෝ තියෙනවා. මම මුකුත් පෙන්නන්නේ ඉස්සෙල්ලා ඔයගොල්ලෝ මට කියන්න ණය ගැතියන්ගෙන් මුදල් ගලා ඒමත්ද මුදල් ගලා යෑමත්ද කීයද ගන්න. ඩිෆරන්ස් එක තියෙන්නේ අවුරුද්ද මුල 25000යි අග 22000යි. ඒ කියන්නේ ණය ගැතියෝ අඩු වෙලා තියෙනවා. 25000 ඉඳලා 22000ට අඩු වෙලා තියෙනවා. එතකොට 3000ක් අඩු වෙලා තියෙනවා. ඒක මුදල් ගලා ඒමත්ද මුදල් ගලා යෑමත්ද? කියන්න බලන්න මට උත්තර. මුදල් ගලා ඒමත්ද මුදල් ගලා යෑමත්ද ණය ගැතියෝ? ණය ගැතියෝ අඩු වෙලා තියෙනවා. එතකොට මුදල් ගලා ඒමත්ද යෑමත්ද? රයිට්. හොඳයි. රයිට්. ඔබලා හරි උත්තර දීලා තිනවා. මුදල් ගලා ඒමක් ණය ගැතියෝ කියලා කියන්නේ වත්කමක් අඩු වෙනවා කියලා කියන්නේ අපිට මුදල් ගලා එනවා. 3000 කියන එක අපිට පොසිටිව්. මුදල් ගලා ඒමක්. වත්කමක් අඩු වෙලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම මුදල් ගලා එන්න ඕනේ. වත්කමක් වැඩි වෙනවා නම් අපි වත්කමට ඉන්වෙස්ට් කරලා තියෙනවා. ඒතර අපේ මුදල් යනවා. ඊළඟට අපි ඊළඟ එක ගත්තොත් ණය හිමියෝ. ණය හිමියෝ අවුරුද්ද මුල 32යි අවුරුද්ද අග 37යි. මුදල් ගලා ඇවිල්ලාද ගිහිල්ලාද ණය හිමියන්? ණය හිමියෝ වැඩි වෙලා වගකීම වැඩි වෙලා තියෙනවා. වගකීම අඩු වෙනවා නම් මුදල් ගෙවනවා. වගකීම වැඩි වෙලා තියෙනවා කියලා කියන්නේ අපිට මුදල් ගලා ඒමත්ද යෑමත්ද? කියන්න බලන්න මුදල් ගලා එනවද? ණය හිමියෝ ගත්තාම මුදල් ගලා ඒම. හේතුව අපේ 5000ක වෙනස තියෙනවා මුදල් ගලහා එනවා. ණය හිමියෝ වැඩි වෙලා තියෙනවා. හරියට නිකන් ලෝන් එකක් ගත්තා වගේ බැංකු ණය අවුරුද්ද මුලට වඩා අවුරුද්ද අග වැඩි. එතකොට මුදල් ගලහා එවිල්ලා තියෙනවා. ඒත් ඒ වගේ 5000 මුදල් ගලහා එනවා. ඒතර කාරක ප්‍රාග්ධන ගැලපීම් දෙකේ එකයි. ඒතර 27000ට අර ෂෙයා එකතු කරනවා. කාරක ප්‍රාග්ධන ගැලපීම් හැටියට ණය ගැතියෝ ණය හිමියෝ දෙකම එකතු කිරීමක් හැටියට ආවේ. ඒ දෙකම එකතු කරාට පස්සේ මෙහෙයුම් කටයුතු වලින් ශුද්ධ මුදල් ප්‍රවාහය කියලා 44000ක් එනවා. 27000ට 9000යි 3000යි 5000යි එකතු වුණාට පස්සේ 9000යි 3000යි 5000යි එකතු වුණාට පස්සේ right. ඊළඟට ආයෝජන ක්‍රියාකාරකම් වලට යනවා. ආයෝජන ක්‍රියාකාරකම් වලට ගියාම මේ බැලන්ස් ෂීට් එක අපි බලන්න ඕනේ ඔක්කොම ටික කව වෙනවද කියලා මුදල් ප්‍රවාහ ප්‍රකාශ හදද්දී. දැන් මුදල් ශේෂය අපිට එනවා අවසාන ශේෂය හැටියට ඒක කව වෙනවා. ඒක හරි ගැටලුවක් නැහැ. ආයෝජන තියෙනවනේ අනිවාර්යයෙන් වත්කම් පැත්තේනේ තියෙන්නේ. වගකීම් වල ආයෝජන තියෙන්න බෑ. ණය ගැතියෝ දැන් අපි කාරක ප්‍රාග්ධනයට ගත්තා. ඒකට ඉතුරු වෙලා තියෙන්නේ යන්ත්‍රෝපකරණ. යන්ත්‍රෝපකරණ අපි ගිණුමක් හදලම අපි හොයාගත්තා. යන්ත්‍රෝපකරණ අපි මිලදී අරගෙන තියෙනවා 30000ක් කියලා. ඒකට යන්ත්‍රෝපකරණ මිලදී අරන් දෙන 30000 ඒක අපේ මුදල් ගලා යෑමක්. right? යන්ත්‍රෝපකරණ ගන්නවා කියලා කියන්නේ මුදල් ගලා යෑමක්. අපි බලමු මේක කොහොමද මේ ගිණුම් මේ මුදල් ප්‍රකාශයට ගේන්නේ කියලා. ආයෝජන කටයුතු වලින් 30000ක මුදල් ගලා යෑමක් තියෙනවා. ඒක 30000 මයිනස් එකක් හැටියට එනවා. ඊළඟට මූල්‍ය කටයුතු වලට ගියාම මූල්‍ය කටයුතු වලට ගිහලා බලන්න අපේ බැලන්ස් ෂීට් එකේ වගකීම් පැත්ත. ඒකට
තන ප්‍රාග්ධනය ගත්තාම මේකෙ මුකුත් වෙලා නැහැ. අපි ඒක අර ලාභය අපි එක විතරයි තිබ්බේ. ඒක අපි ඔල්රෙඩි කවුන්ට් කරලා තියෙන්නේ. ලාභයට අපි උඩ ඇඩ්ජස්ට් කරා. ඊළඟට ණය හිමි ඔල්රෙඩි අපි ඇඩ්ජස්ට් කරලා තියෙන්නේ. බැංකු ණය අවුරුද්ද මුල 30000යි අවුරුද්ද අග 45000ට වැඩි වෙලා තියෙනවා. ඒකට මුදල් ගලා ඒලා. මුදල් ගලා ඇවිල්ලා ණය බැංකු ණය වලින් අපිට වැඩිපුර මුදල් හම්බෙලා තියෙනවා 15000ක්. ඒක අපිට ගන්න පුළුවන් මුදල් ගලා ඒමක් හැටියට. ඊළඟට අවසාන වශයෙන් ලාභාංශ ගෙවීමක් වෙලා තියෙනවා. අපේ මුදල් ගලා යෑමක් එක 26000ක් ගානේ කෙලින්ම කියන මුදල් ගලා යෑමක් තියෙනවා කියලා ලාභාංශ ගෙවීම හැටියට. right. එතකොට මෙහෙයුම් කටයුතු වලින් 44000යි ආයෝජන කටයුතු වලින් -30000යි ඊළඟට මූල්‍ය කටයුතු වලින් 15000යි 26000යි අඩු කරාම 11000ක මුදල් ගලා යෑමක් වෙලා තියෙනවා මූල්‍ය කටයුතු වලින්. එතකොට 44000න් 41000ක් අඩු කරන්න වෙනවා. එතකොට වර්ෂයේ තුල සුද්ධ මුදල් ප්‍රවාහය 3000යි වර්ෂයේ මුල අපේ මුදල් සහ මුදල් වලට සමාන දෑ ගන්න වර්ෂයේ මුල 35000යි. ඉතින්නේ 35000යි වර්ෂයේ අග 38000යි. ඒතර 35000ක් එකතු කරාම වර්ෂයේ අග ගන්න ඉබේම එන්න ඕනේ. අවසාන ශේෂය කීයද? right අවුරුද්ද මුල ගන්න එකතු කරාම වර්ෂයක් ගන්න. එතන මේක ටැලි වෙනවා කියලා කියන්නේ ඒකයි. මේ බැලන්ස් ෂීට් එකේ තියෙන අවසාන මුදල් ශේෂයට අපේ මුදල් ප්‍රවාහ ප්‍රකාශයේ ශේෂයේ අවසාන ශේෂය ටැලි වෙන්න ඕනේ. right ඔය වක්‍ර ක්‍රමයේ යටතේ අපි හදමු මුදල් ප්‍රවාහ ප්‍රකාශයක්. ඕකේ ලොකු මෙන්න මේ වගේ මට්ටමේ දෙයක් තමයි ඔයගොල්ලන්ට විභාගයේ බලාපොරොත්තු ලොකු කම්බසම් එහෙම නැත්නම් ලොකු සංකීර්ණ දේවල් ඔයගොල්ලන්ට හම්බෙන්නේ නැහැ මුදල් ප්‍රවාහ ප්‍රකාශයේ තුල. right හරි ඔයගොල්ලන්ට ගැටලු තියෙනවද මුදල් ප්‍රවාහ ප්‍රකාශ සම්බන්ධයෙන් හදපු එක සම්බන්ධයෙන් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. right හරි අපි මෙහෙම කරමු දැන් අපි දැන් මම මෙතනින් මුදල් ප්‍රවාහ ප්‍රකාශය නවත්තලා ඊළඟ පාඩම් වලට යනවා. අපි දැන් ওই පාස් පේපර්ස් කරන නිසා ඒවැය තියෙන කරුණු සාකච්ඡා කිරීමක් වෙනවා. ඔයාලට පාස් පේපර්ස් ඕන එකක් කරන්න පුළුවන්. දැන් ඔය දීලා තියෙන දැනුම හොඳටම ඇති. මොන හරි ගැටලුවක් තිබ්බොත් අහන්නත් පුළුවන්. හරි. දැන් මම ඊළඟට අප්ලෝඩ් කරලා තියෙන පොඩි දේවල් ටිකක් තියෙන ටිකක් කියලා අපි ඉවර කරමු පාඩම. right එතකොට මේ තියෙන මේ ටියුට් එකත් මේකත් ඔයගොල්ලන්ට මේ අප්ලෝඩ් කරලා තියෙන්නේ. මේකත් මේ කතා කළ යුතු දෙයක්. යම් ආකාරයක තියරිටිකල් කොටස් වලට අදාළව බැංකුවකට බලපැවැත්වෙන යම් රෙගුලාසි මූල්‍ය ප්‍රකාශ සම්බන්ධයෙන් බලපැවැත්වෙන රෙගුලාසි මොනවාද කියන එක තාම සමරයිස් වර්ෂන් එකේ මම ඔක්කොම සමරයිස් කළා. ඔය තියෙන සර්කියුලර්ස් ඩිරෙක්ටිව් අරෝමිය ගොඩාක් ඒවා සමරයිස් කරලා තමයි මේ ස්ලයිඩ්ස් ටික හදලා තියෙන්නේ. මේක බලාගත්තම හොඳටම ප්‍රමාණවත් කියලා මම හිතනවා. right අපි මුලින්ම බලමු එකින් එක යන්න අරගෙන විනාඩියක් දෙන්න.
right. බැංකුවක් ගත්තාම ඒගොල්ලොන්ගේ හදන මූල්‍ය ප්‍රකාශ වලට අදාළ යම් යම් වාර්තා කරන රික්වයර්මන්ට් නැත්නම් අපි කියන අවශ්‍යතාවයන් තමයි මේකෙදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. පළවෙනි එක ගත්තාම බැංකුවක් ක්වාටර්ලි හදන තමන්ගේ මූල්‍ය ප්‍රකාශය නැත්නම් කාර්තුමේ මූල්‍ය ප්‍රකාශ දැන් මේ හෙට අනිද්දාත් බැංකු ඔක්කොම තමන්ගේ තුන්වෙනි කාර්තුවට අදාළ මූල්‍ය ප්‍රකාශ නිකුත් කරයි මාස 9ට අදාළ ප්‍රොෆිට් එක. මේව තමයි රික්වයර්මන්ට්. මේ රික්වයර්මන්ට් ගත්තාම බැංකු ಜಾති දෙකක් තියෙනවා ලංකාවේ, විශේෂයෙන් රජයේ බැංකු දෙක මූලික වශයෙන් ඒගොල්ලෝ කොළඹ කොටස හුමාරු රෙජිස්ටර් වෙච්ච ආයතන නෙමේ. ඒ අරුණම ප්‍රයිවට් බැංක්ස් ඔක්කොම වගේ ලංකාවේ කොළඹ කොටස හුමාරු නැත්නම් අපේ කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ රෙජිස්ටර් වෙච්ච කට්ටිය. ඒතර පළවෙනි රික්වයර්මන්ට් එක එන්නේ කොළඹ කොටස් හුමාරුවේ නැත්නම් කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ රෙජිස්ටර් කරපු බැංකු වලට ඒකේ රෙගුලාසි අංක 7.4 අනුව බැංකුවක් කොළඹ කොටස් හුමාරුවේ රෙජිස්ටර් වෙලා තියෙනවා නම් ඒතර කොළඹ කොටස් හුමාරුවේ රෙජිස්ටර් වෙලා තියෙන හැම ආයතනෙක බැංකුව විතර නෙමෙයි ඕනම ආයතනයකට මේක අදාළයි. නමුත් මේක බැංකුව වලට අදාළ නිසා අපි බැංකුව වල වැඩ කරන නිසා බැංකුව වලට අදාළ රික්වයර්මන්ට් එකක් හැටියට එනවා. රජයේ බැංකු දෙකට මේ රික්වයර්මන්ට් එක නැහැ. මොකද ඒගොල්ලෝ කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ රෙජිස්ටර් වෙලා නැති නිසා අනිත් බැංකු සියල්ලම තමන්ගේ කාර්තු මූල්‍ය ප්‍රකාශ නැත්නම් quarterly financial statements පළවෙනි කාර්තුව, දෙවෙනි කාර්තුව සහ තුන්වෙනි කාර්තුව ඉවර වෙලා දවස් 45ක් යන්නේ ඉස්සෙල්ලා කොළඹ කොටස් හුමාරුවේ ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ ප්‍රසිද්ධ කරන්න ඕනේ අපේ මූල්‍ය ප්‍රකාශ මොනවද කියලා. right ඒගොල්ලෝ කොළඹ කොටස් හුමාරුවට ලබා දෙන්න ඕනේ නැත්නම් සුරිකුම්පත්තා විනිමය කොමිසම සභාවට ඉදිරිපත් කරන්න ඒගොල්ලෝ තමයි කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ ඒව දාන්නේ. ඒතර පළවෙනි ක්වාටර් එකට, දෙවෙනි ක්වාටර් එකට සහ තුන්වෙනි ක්වාටර් එකට, ඒ කියන්නේ මාර්තු 31කින් අවසන් වෙන එකට, ජූනි 30ට, සැප්තැම්බර් 30 ඉවර වෙනවට දවස් 45ක් තියෙනවා. එතකොට සැප්තැම්බර් 30 ගත්තාම දවස් 45 කියලා නොවැම්බර් 15ට ඉස්සෙල්ලා. දැන් මම ඒකයි කිව්වේ තුන්වෙනි කාර්තුවේ මූල්‍ය ප්‍රකාශ නැත්නම් සැප්තැම්බර් මාස 9 ඉවර වෙච්ච මූල්‍ය ප්‍රකාශ නොවැම්බර් 15ට ඉස්සෙල්ලා හදලා ඉවර කළා මේකේ පබ්ලිෂ් කරන්න ඕනේ. කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ. එතකොට දැන් මම කිව්වේ ඒකයි තර්ඩ් ක්වාටර් එකට අදාළව ෆයිනෑන්ෂල් දැන් හිට අනිද්දාට ඒ කියලා. එතකොට මාර්තු 31 එක මැයි 15ට කලින්, ජූනි 31 අගෝස්තු 15ට කලින්, සැප්තැම්බර් 31 නොවැම්බර් 15ට කලින් ප්‍රසිද්ධ කරන්න ඕනේ කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ. ඒතර තම තමන්ගේ බැංකුවල වෙබ්සයිට්ස් වල ඒව දාන්න. ඒතර මේ දවස්වල විශේෂයෙන් ලබන සතිය වගේ ඔඩිට් කමිටි තියේ මේ accounts approve කරගන්න. approve කරාට පස්සේ ඔඩිට් කමිටි එකෙන් බෝඩ් එකකින් approve කරාට පස්සේ ඒවා පබ්ලිෂ් වෙනවා කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ. right එතකොට ඔන්න ඔය රික්වයර්මන්ට් එකේදී හැබැයි අවසාන කාර්තුව ගත්තාම ඒ කියන්නේ දෙසැම්බර් 30කින් අවසන් වෙන කාර්තුව ගත්තාම ක්වාටර්ලි account සම්බන්ධයෙන් මාස දෙකක කාලයක් දීලා තියෙනවා. ඒ කියන්නේ දෙසැම්බර් 30කින් ඉවර වෙන කාර්ට එක ගත්තාම ඒ අවුරුද්දේ මූල්‍ය ප්‍රකාශ ඒ කාර්ට එකට අදාළව මේ පබ්ලිෂ් කරන්න පෙබරවාරි 28 වෙනකන් කාල තියෙනවා ඊළඟ අවුරුද්දේ. right ඔක තමයි සාමාන්‍ය රික්වයර්මන්ට් එක. මේ රික්වයර්මන්ට් එක තියෙන්නේ කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ රෙජිස්ටර් වෙච්ච බැංකු වලට විතරයි. right රජයේ බැංකු වලට ඒක අවශ්‍යතාවයක් නැහැ. ඊට අමතරව සියලුම බැංකු වලට අදාළව සෙන්ට්‍රල් බැංක් එක නැත්නම් ශ්‍රී ලංකා මහා බැංකුව මේ කාර්තුමේ මූල්‍ය ප්‍රකාශ වලට අදාළව ඩිරෙක්ටිව් එකක් ඉෂුව කරලා තියෙනවා. සර්කියුලර් එක තියෙනවා එහා පැත්තේ කොනේ. මේ නම්බර්ස් මතක තියාගැනීමේ අවශ්‍යතාවයක් නැහැ. 0.2 0.4 0.2 0.401 0.2 කියන සර්කියුලර් එක. ඒකට අනුව ශ්‍රී ලංකා මහා බැංකුවේ බැංකු අධීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් තමයි නැත්නම් බැංක් සුපිෂන් ඩිපාර්ට්මන්ට් එකෙන් තමයි ඉෂුව කරලා තියෙන්නේ. හැම බැංකුවක්ම තමන්ගේ මූල්‍ය ප්‍රකාශ පත්තරේ දාන්න ඕනේ. right පත්තරේ දාන්න ඕනේ. මොන පත්තරේ දාන්න ඕනේ? එක සිංහල, එක දෙමළ, එක ඉංග්‍රීසි පුවත්පතක යන්න ඕනේ. ඒකට සිංහල පුවත්පත මොකක්ද කියලා නෑ. ලංකාදීපද, දිවිනේද, සිළුමිණේද මොකේද දාන්නේ කියලා නෑ. ඉංග්‍රීසි කියලා නෑ. ඩේලි මිරර්ද, ඩේලි ෆයිනෑන්ෂල් ටයිම්ද,
අයිලන්ඩ් මොකක්ද කියලා නෑ ඔබ්සර්වර්ද මොකක්ද කියලා නෑ right එතකොට කොහොම හරි එක පුවත්පතක පළ කරන්න ඕනේ එක සිංහල දෙමළ ඉංග්‍රීසි කාර්තුව ඉවර වෙලා මාස දෙකක් ඇතුළත එතකොට පුවත්පත්වල පළ කරන්න මාස දෙකක කාලයක් තියෙනවා ඒත් ඇත්තටම මේ කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ රෙජිස්ටර් වෙච්ච කට්ටිය නම් ඒගොල්ලෝ මේ කොළඹ කොටස් උමාරුවට ඔය accounts එක දාලා ඒකම මේ පත්‍රය පළ කිරීමත් කරනවා. තව වැඩිපුර දවස් 15ක් තිබ්බ කියලා ඒගොල්ලෝ බලාගෙන ඉන්නේ නැහැ. ඒක එක වෙලාවෙම කරලා ඉවර කරනවා. රජයේ බැංකු වලට ඇත්තටම පළවෙනි රික්වයර්මන්ට් එක නැති නිසා ඒගොල්ලන්ට මාස දෙකක කාලයක් තියෙනවා. තමන්ගේ මූල ප්‍රකාශ ප්‍රසිද්ධියට පත් කරන්න ඕනේ. මේ රික්වයර්මන්ට් එක අනිත් ආයතන වලට නෑ. ඒ කියන්නේ බැංකු නොවන අනිත් ආයතන වලට මේ රික්වයර්මන්ට් එක නෑ. හේතුව බැංකු වලට මෙහෙම රික්වයර්මන්ට් එකක් දාන්න හේතුව තමයි බැංකු රජයේ නැත්නම් ජනතාවගේ මුදල් වලින් තමයි බැංකු හැදිලා තියෙන්නේ. ජනතාවගේ ඩිපොසිට් තමයි බැංකු වල තියෙන්නේ. ඒකින්ද මිනිස්සු දැනගන්න ඕනේ මේ බැංකු වල මෙන්න මේව තමයි ප්‍රොෆිට් එක මේකයි මේක තමයි බැලන්ස් ෂීට් එක ඒ වගේ තොරතුරු දැනගන්න ඕනේ. ඒ ට්‍රාන්ස්පරන්සි එක ඇති කරන තමයි ශ්‍රී ලංකා මහා බැංකුව මෙහෙම රික්වයර්මන්ට් එකක් ගෙනල්ලා දීලා තියෙන්නේ. right. එතන මේවා නිකන් හරි කැඩීමක් නැත්නම් මේවා මේ කම්ප්ලයි නොවීමක් වෙන්න මේ අනිවාර්යයෙන්ම ඒක කම්ප්ලයි වෙන්නම ඕනේ. ඒක ලොකු ප්‍රශ්නයක් බැංකුවක් මේ වගේ එකක් කම්ප්ලයි වුණේ නැත්තම්. එතන මේ අපි කතා කරන්නේ කාර්තුමේ මූල්‍ය ප්‍රකාශය. ඒතර කාර්තුවක් කියලා කියන්නේ මාස 3ක්. ඒතර ගොඩක් බැංකු වල බැලන්ස් ෂීට් ඩේට් එක තියෙන්නේ දෙසැම්බර් 31. ඒතර පළවෙනි කාර්තුව ඉන්නේ ජනවාරි 1 වෙනිදා ඉඳලා මාර්තු 31ට. එතකොට මේ පත්‍රය දාන එක අනිවාර්යයෙන්ම මැයි 31ට ඉස්සෙල්ලා කරන්න ඕනේ පළවෙනි කාර්තුවේ. දෙවෙනි කාර්තුව ඉවර වෙන්නේ ජූනි 30ට. ඒතර ඒගොල්ලෝ අගෝස්තු 31ට ඉස්සෙල්ලා මේ පත්‍රය දාන වැඩේ කරන්න ඕනේ. ඊළඟට තුන්වෙනි කාර්තුව එන්නේ සැප්තැම්බර් 30ට ඒගොල්ලන්ට නොවැම්බර් 30 වෙනකන් තියෙනවා. ඊළඟට අවසාන කාර්තුව දෙසැම්බර් 31කින් ඉවර වෙන කාර්තුව ගත්තාම ඒකට මාස දෙකක් තියෙනවා. ඒක පෙබ්‍රුවාරි 28 වෙනකන් තියෙනවා. right. එතකොට පළවෙනි අවශ්‍යතාවය දෙවෙනි අවශ්‍යතාවයෙන් දෙකක්. පළවෙනි අවශ්‍යතාවයේ තියෙන්නේ කොළඹ කොටස් උමාරුවේ රෙජිස්ටර් වෙච්ච බැංකු වලට විතරයි. රජයේ බැංකු එකට අයිති වෙන්නේ නැහැ. දෙවෙනි අවශ්‍යතාවය ඔක්කොටම තියෙන ඔක්කොම බැංකු වලට තියෙනවා. රජයේ පෞද්ගලික ඔක්කොම බැංකු වලට තියෙන පත්තරේ දාන එක සිංහල එක දෙමළ සහ එක ඉංග්‍රීසි පුවත්පතක. right. මොන හරි ගැටලුවක් තියෙනවද මේ ස්ලයිඩ් එක සම්බන්ධයෙන් ඊළඟ එකට යන්න ඉස්සෙල්ලා? government commercial bank CAC එක register වෙන්නේ නැති කියලා අහනවා. ඒකට හේතුව රජයේ බැංකු නිසා ඒව කොටස් නිකුත් කරලා තියෙන රජයට විතරයි. ඒකට දැන් ඔයගොල්ලෝ කිව්වොත් එහෙම රෙජිස්ටර් වුණොත් එහෙම කොටස් නිකුත් කිරීමක් වෙන්න වෙනවා ඕනම කෙනෙකුට කියලා රජයේ බැංකුව කොටස් ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒකට එහෙම වුණොත් එහෙම කවදා හරි දවසක දෙවකර රජයේ බැංකුව වල වැඩ කරන කට්ටිය දන්න ඇති එහෙම කොටස් නිකුත් කිරීමක් කරලා කොටස් මිලදී ගැනීමක් කරන්න පුළුවන්කමක් ලැබුණොත් ඕනම ආයතනයකට ඕනම පුද්ගලයෙකුට ඕනම බිස්නස්මන් කෙනෙකුට මේ කොටස් මිලදී ගන්න පුළුවන්. ඒක ෆ්‍රී මාකට් එකක්. ඕනම කෙනෙකුට ඕනම බැංකුවක කොටස් මිලදී ගන්න පුළුවන්. දැනට මම දන්න විදිහට රික්වයර්මන්ට් එක තියෙන්නේ මැක්සිමම් ගන්න පුළුවන් කොටස් ප්‍රාග්ධනයේ 10%ක් විතරයි. ස්පෙෂල් ඇප්‍රූවල් එකක් අරගෙන ඒක ඕන 10 සිට 15 දක්වා වැඩි කරගන්න පුළුවන්. රජයේ බැංකුව වල එහෙම කොටස් නිකුත් කරලා නැති නිසා අර රජයේ අයිතිය යටතේ තියෙන නිසා තමයි ඒක කොළඹ කොටස උමාරේ රෙජිස්ටර් වෙන්නේ නැත්තේ. රජයේ අයිතියෙන් බැහැර කරන්න ගවර්න්මන්ට් බැංක්ස් කැමති නම් නැත්නම් රජය කැමති නම් එතකොට කොළඹ කොටස උමාරේ රෙජිස්ටර් වෙන්න පුළුවන්. එතකොට ඕනම කෙනෙකුට ගිහලා කොටස් මිලදී ගන්න පුළුවන්. ඒතර වැඩිපුර සල්ලි තියෙන කට්ටියට රජයේ ආයතන වල අයිතිකරුවෝ බවට පත් වෙන්න පුළුවන් රජයේ බැංකු දෙකේ. right. එහෙම ප්‍රොපෝසල් කලින් කලට එනවා. නමුත් ඒවා යටනවා. ඉතින් සාමාන්‍ය රජයේ බැංකු වල ඉන්න සේවකයෝ ඒ ඉන්න කට්ටිය කැමති නෑ රජයනුත් සහ අනිත් පැත්තේ මේ ගවර්න්මන්ට් උත් ඒක එච්චර ජනප්‍රිය තීරණය නෙමෙයි. ඉතින් නමුත් එහෙම පොසිබිලිටි එකක් තියෙනවා. ඉතින් ඕන වෙලාවක ඕනනම් රජයේ බැංකුවක් කොළඹ කොටස උමාරුවේ රෙජිස්ටර් කරන්න පුළුවන්. රෙජිස්ටර් කරොත් ඒ ආයතනයේ කොටස් ගන්න පුළුවන් අනිත් පැත්තේ. ඒක තමයි හේතුව. right. වෙන ප්‍රශ්න තියෙනවද ඒ ස්ලයිඩ් එක සම්බන්ධයෙන්? right.
අපි යමු එහෙනම් දෙවෙනි ස්ලයිඩ් එකට. මේකේ කතා කරන්නේ මේ ස්ලයිඩ් එකේ කතා කරන්නේ වාර්ෂික මූල්‍ය නැත්නම් ඇනුවල් accounts ගැන. right? වාර්ෂික මූල්‍ය ප්‍රකාශ annual accounts. ඒකේ requirements තුනක් ගැන මම කතා කරනවා. පළවෙනි requirement එක තියෙන්නේ ඒකත් එන්නේ අර කලින් කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ requirement එක. ඒකයි දාලා වෙන්නේ කොළඹ කොටස් සූමාරුවේ රෙජිස්ටර් වෙච්ච වාණිජ බැංකු වලට විතරයි. ඒක රජයේ බැංකු වලට ඒක අවශ්‍යතාවයක් නැහැ. මේකෙදි කතා කරන්නේ වාර්ෂික මූල්‍ය ප්‍රකාශ ගැන. මේකෙදි මේ අර කලින් රෙගුලාසියෙම තමයි රෙගුලාසියෙන් 7.4 අනුව ඒගොල්ලෝ කියනවා මේ කොළඹ කොටස් සූමාරුවේ රෙජිස්ටර් වෙච්ච බැංකුවක් ඉන්නවනේ. ඒක කොළඹ කොටස් සූමාරුවේ රෙජිස්ටර් වෙච්ච ඕනම ආයතනයකට අනිකුත් ආයතන වලටත් අදාළයි. විගණනය කරන ලද මූල්‍ය ප්‍රකාශය. එහෙම නැත්නම් audited financial statements ඉනුම් වර්ෂයේ අවසන් වෙලා මාස දෙකක් ඇතුළත CAC එකේ දාන්න ඕනේ. එහෙම නැත්නම් සුරකුම්පත් හය නිමිකුම් සභාවට යවන්න ඕනේ. ඒගොල්ලෝ තමයි CAC එකේ දාන්නේ. එතන මේ කතා කරන්නේ අවුරුද්දෙම මූල්‍ය ප්‍රකාශ quarterly accounts නෙමෙයි. right? අවුරුද්දෙම මූල්‍ය ප්‍රකාශ දාන්න ඕනේ මාස දෙකක් ඇතුළත ඉනුම් වර්ෂය ඉවර වෙලා. එතකොට දෙසැම්බර් 31කින් ඉවර වෙනවා නම් පෙබරවාරි 28ට ඉස්සෙල්ලා දාන්න ඕනේ ඊළඟ අවුරුද්දේ. ඒ වගේම ශ්‍රී ලංකා මහ බැංකුවේ දෙවෙනි රික්වයර්මන්ට් එකේ තියෙන ශ්‍රී ලංකා මහ බැංකුවේ රික්වයර්මන්ට් එක ඔක්කොම වාණිජ බැංකු වලට රජයේ පෞද්ගලික ඔක්කොම වාණිජ බැංකු වලට මේකේ කතා කරන්නේ පත්තරේ දාන එක ගැන. ඒකේ කියනවා ගිණුම් වර්ෂය නැත්නම් අපේ සලකා බලන ගිණුම් වර්ෂය අවසන් වෙලා මාස 3ක් ඇතුළත එක සිංහල එක දෙමළ එක ඉංග්‍රීසි පුවත්පතක පළ කරන්න කියලා අපේ ගිණුම්. මෙතන මේ වැරදිලා මෙතන මේ කාර්තුමේ කියන වචනේ ඇවිල්ලා තියෙන එක වාර්ෂික වෙන්න ඕනේ. ප්‍රසිද්ධ කිරීම සඳහා වාර්ෂික මූල්‍ය ප්‍රකාශවල පුවත්පත් පළ කිරීම ගිණුම් වර්ෂය අවසන් වෙලා මාස 3ක් ඇතුළත අවම වශයෙන් එක් සිංහල එක් දෙමළ සහ ඉංග්‍රීසි පුවත්පතක පළ කරන්න ඕනේ. right. ඊළඟ තුන්වෙනි රික්වයර්මන්ට් එකේ ඉන්නේ අපේ කම්පැනි ඇක්ට් එකෙන් කම්පැනි ඇක්ට් එකේ සෙක්ෂන් නම්බර් 150 වලට අනුව ගිණුම් වර්ෂය ඉවර වෙලා මාස 5 බැංකුවක් කියලා කියන්නේ කම්පැනියක් ඉඳලා ඒ රික්වයර්මන්ට් එකක් තියෙනවා. ඒකේ රික්වයර්මන්ට් එක ටිකක් දිග එකක් තියෙන්නේ. ගිණුම් වර්ෂය ඉවරලා ඒගොල්ලෝ කියන කම්පැනි ඇක්ට් එකේ කියන මාස 6ක් ඇතුළත ඒගොල්ලෝගේ කම්පැනි රෙජිස්ටර්ට account set එකක් audited account set එකක් එවන්න කියලා. ඒතර ඔය මාස 6 යන පීරියඩ් එකේදී අපි ඒ දේ රික්වයර්මන්ට් එක කරලා තියෙනවා. right. ඔය රික්වයර්මන්ට්ස් තුන තමයි තියෙන්නේ වාර්ෂික මූල්‍ය ප්‍රකාශ වලට අදාළව. එතකොට සෙක් එකේ රික්වයර්මන්ට් එක තියෙන්නේ කොළඹ කොටස සෝමාරුවේ ගද්‍ය අංක 7.4 යටතේ අපි ගිණුම් වර්ෂය ඉවර වෙලා මාස දෙකක් ඇතුළත ඒක හැබැයි කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ රෙජිස්ටර් වෙලා තියෙන වාණිජ බැංකු වලට විතරයි ඒ රික්වයර්මන්ට් එක. දෙවෙනි රික්වයර්මන්ට් එක තියෙන්නේ මහ බැංකුවේ රික්වයර්මන්ට් එක ප්‍රසිද්ධ කිරීමට පුවත්පත් වල පළ කරන එක සිංහල එක දෙමළ සහ එක ඉංග්‍රීසි පුවත්පතක ගිණුම් වර්ෂය ඉවර වෙලා එතන මම වැරදිලා කාර්තු කියලා තියෙන්නේ දෙවෙනි එකේ පළවෙනි සෙන්ටෙන්ස් එකේ ඒක වාර්ෂික වෙන්න ඕනේ. ගිණුම් වර්ෂය ඉවර වෙලා මාස 3ක් ඇතුළත ඒ කියන්නේ ඊළඟ අවුරුද්දේ මාර්තු 31ට ඉස්සෙල්ලා එක සිංහල එක දෙමළ ඉංග්‍රීසි පුවත්පතක පළ කරන්න තියෙනවා. right. එතකොට මේ වාර්ෂික මූල්‍ය ප්‍රකාශ සම්බන්ධ ස්ලයිඩ් එකේ ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන් ඔයගලන්ට. ඊළඟ කොටසට යන්න ඉස්සෙල්ලා වාර්ෂික මූල්‍ය ප්‍රකාශ සම්බන්ධ ගැටලුවක් තියෙනවා. right.
අපි මෙහෙනම් ඊළඟ කොටසට ඊළඟ කොටසේ අපි කතා කරන්නේ මාසික මූල්‍ය ප්‍රකාශ සුරකුම්පත්තා විනිමය කොමිසම් සභාවට යවන්න ඕන ඒවා පිළිබඳව. right සුරකුම්පත්තා විනිමය කොමිසම් සභාව නැත්නම් Security and Exchange Commission නැත්නම් අපි කෙටියෙන් කියනවා SEC එකට කියලා. SEC එකට බැංකුවක් විසින් යවන්න ඕනේ තමන්ගේ මාසික මූල්‍ය ප්‍රකාශ. රික්වයර්මන්ට් එක තියෙන්නේ මේ රික්වයර්මන්ට් එක එන්නේ 14 මාර්තු 19 වෙනිදා සුරකුම්පත්තා විනිමය කොමිසම් සභාව නිකුත් කරන ලද චක්‍රලේඛන ඔය තියෙන්නේ SUP 0.03/2014 අනුව බැංකුවක මාසික මූල්‍ය ප්‍රකාශ සුරකුම්පත්තා විනිමය කොමිසම් සභාවට ඉදිරිපත් කරන්න ඕනේ. ඒගොල්ලෝ ෆෝමැට් එකක් දීලා තියෙනවා වෙනමම. ඒකට ඒක කරන්න ඕනේ එක මාසයක් ඉවර වෙලා නැත්නම් සලකා බලු ලබන මාසයේ අවසන් වී ඊළඟ මාසයේ 20 වෙනිදාට පෙර ඊළඟ මාසයේ 20 වෙනිදාට පෙර ඊළඟ මාසයේ 20 වෙනිදාට පෙර දවස නිවාඩු දවස නම් ඊට ඉස්සෙල්ලා දවසේ මාසික මූල්‍ය ප්‍රකාශය ඒගොල්ලෝ දීලා තියෙන ෆෝමැට් එකට හැම බැංකුවක්ම ඉදිරිපත් කරන්න ඕනේ ඊළඟ මාසයේ 20 වෙනිදාට ඉස්සෙල්ලා. ඒතර මේවා ප්‍රශ්න හැටියට විභාගෙදී අහන්න පුළුවන්. මේක අපේ accounts paper එකේ මූල්‍ය ප්‍රකාශ වලට අදාළව තියෙන රෙගුලාසි එක ජාතියේ රෙගුලාසි නිසා. right එක very කෙලිම straight forward නිසා මම ඊළඟ එකට යනවා. මේ තියෙන්නේ බැංකුවක් විසින් සෙන්ට්‍රල් බැංක් එකට ඉදිරිපත් කරන්න ඕනේ මාසික මූල්‍ය ප්‍රකාශ. ඒතර සෙන්ට්‍රල් බැංක් එකට ඉදිරිපත් කරන්න ඕනේ මාසික මූල්‍ය ප්‍රකාශ නැත්නම් රිටර්න්ස් ගොඩාක් තියෙනවා. 150ක් විතර තියෙනවා. මම මේකෙන් අරගෙන තියෙන්නේ බැංකුවකට නැත්නම් අපේ මූල්‍ය ප්‍රකාශ වලට ඩිරෙක්ට්ලිම අදාළ වෙන මූල්‍ය ප්‍රකාශ ඉදිරිපත් කිරීමට අදාළ රිටර්න්ස් විතරයි. ඒතර මේ හැම එකක්ම මාසේ අවසන් වෙලා ඊළඟ මාසේ 15 වෙනිදාට කලින් යවන්න ඕනේ. එක මාසයක් ඉවර වෙලා ඊළඟ මාසේ 15 වෙනිදාට කලින් යවන්න ඕනේ. මොනවාද යවන්න ඕනේ? බැංකුවක තියෙනවා ඇත්තටම දේශීය බැංකු ඒකකය කියලා තියෙනවා, විදේශීය බැංකු ඒකකය කියලා තියෙනවා. විදේශී විවහාර මුදල් බැංකු ඒකකය අපි කියනවා foreign currency banking unit කියලා FCBU කියලා තියෙනවා. අනිත් එක domestic banking unit DBU කියලා තියෙනවා. මේ දෙකේ දේශීය බැංකු එකකේ නැත්නම් විදේශීය විවහාර මුදල් බැංකු එකකේ ශේෂපත්‍රය සහ ලාභ ගිණුම වෙන වෙනම යවන්න ඕනේ. ඒගොල්ලෝ දීලා තියෙනවා ෆෝමැට් එකක්. ශ්‍රී ලංකා මහා බැංකුව දීලා තියෙන ෆෝමැට් එක. ඒ ෆෝමැට් එකට අනුව සකස් කරලා හැම බැංකුවක්ම එවන්න ඕනේ එක මාසයක් ඉවරලා ඊළඟ මාසේ 15 වෙනිදාට පෙර. ඊට asset and liability statement එකකුත් යවන්න ඕනේ. ඒකත් වෙනමම තියෙන ෆෝමැට් එක. මේවා යවන්නේ අපි ශ්‍රී ලංකා මහ බැංකුවට රිටර්න්ස් හැටියට. ඇත්තට මේක ෆිසිකල් රිටර්න් එකක් කියන්නේ නැහැ. ඒගොල්ලෝ දීලා තියෙන වෙබ් ඇක්සස් එකක් සෙන්ට්‍රල් බැංක් සයිට් එකට. ඒකට ගිහිල්ලා මේ data feed කරන්න තියෙන්නේ. ඒකට ඒව accuracy බලන්න පුළුවන් සබ්මිට් කරන්න ඉස්සෙල්ලා. මේවා එක මාසයක් ඉවර වෙලා ඊළඟ මාසේ 15 වෙනිදාට කලින් යවන්න ඕනේ ડોකියුමන්ට්ස්. right ඊළඟට නම් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ප්‍රාථමික තැරැව්කාර ඒකකවල මූල්‍ය ප්‍රකාශ අපි කියන primary dealer units කියලා. ඒතර ගොඩාක් බැංකුවල මේ primary dealer units maintain වෙනවා. එතකොට මේ primary dealer units වලට විතරයි ශ්‍රී ලංකා මහ බැංකුව රජය වෙනුවෙන් භාණ්ඩාගාර බිල්පත් සහ බැඳුම් කර නිකුත් කරන වෙලාවේදී ප්‍රාථමික වෙළඳපොලින් මිලදී ගන්න පුළුවන්. ප්‍රයිමරි මාකට් එකේ මිලදී ගන්න පුළුවන් මේ ප්‍රාථමික තැරැව්කාර ඒකක වලට විතර. ප්‍රයිමරි ඩීලර් යුනිට්ස් වලට විතරයි. ඒකට සමහර බැංකු වල වෙනම මේ ඒකකයක් තියෙනවා. සමහර බැංකු වල බැංකුව ඇතුළේම මේ ඒකක ඇදිලා තියෙනවා. ඒකට මේගොල්ලන්ට විතරයි බැංකුවක් නිකුත් කරනකොට ශ්‍රී ලංකා මහ බැංකුව රජය වෙනුවෙන් නිකුත් කරනකොට භාණ්ඩාගාර බිල්පත් සහ බැඳුම් කර
ඒ මාකට් එකෙන් ගන්න පුළුවන් අයිතිය තියෙන්නේ බිට්ස් දාලා ගන්න පුළුවන් අයිතිය තියෙන්නේ මේ ප්‍රාථමික තරවකාර ඒකක වලට විතරයි. ඒතර ප්‍රයිමරි මාකට් එක ශ්‍රී ලංකා මහ බැංකුව සහ මේ තරවකාර ආයතන අතර තමයි ප්‍රයිමරි මාකට් එක තියෙන්නේ. එතන ගන්න හැකියාව තියෙන්නේ මේ ආයතන වලට විතරයි. ඒතර බැංකුවක තියෙනවා නම් ප්‍රාථමික තරවකාර ඒකකයක් ශ්‍රී ලංකා මහ බැංකුව කියලා තියෙනවා. ඒකට මෙන්න මේ රික්වයර්මන්ට්ස් ටික තියෙන්න ඕනේ කියලා. පළවෙනි රික්වයර්මන්ට් එක තමයි ඒගොල්ලන්ගේ වාර්ෂික මූල්‍ය ප්‍රකාශ ශ්‍රී ලංකා මහ බැංකුවේ රාජ්‍ය ණය දෙපාර්තමේන්තුවට මහ බැංකුවේ තියෙන රාජ්‍ය ණය දෙපාර්තමේන්තුව කියලා එකක් ඒකට ඉදිරිපත් කරන්න ඕනේ ගිණුම් වර්ෂය අවසන් වෙලා මාස 5ක් ඇතුළත. විගණනය කරන ලද මූල්‍ය ප්‍රකාශ ගිණුම් වර්ෂය අවසන් වෙලා මාස 5ක වෙනමම ඒකකයක් හැටියට සලකලා ප්‍රාථමික තරවකාර ඒකකයේ මූල්‍ය ප්‍රකාශ හදලා වෙනමම ඒකකයක් හැටියට සලකලා ඒකේ මූල්‍ය ප්‍රකාශ හදලා එවන්න ඕනේ රාජ්‍ය ණය දෙපාර්තමේන්තුවට මහ බැංකුවේ තියෙන. ඒක ගිණුම් වර්ෂය ඉවරලා මාස 5ක් ඇතුළත. ඊළඟට තව රික්වයර්මන්ට් එකක් තියෙනවා. ඒකත් ක්‍රිටිකල් පොයින්ට් එකක්. අර කලින් බැංකුවක් ප්‍රසිද්ධ කරා වගේ තමන්ගේ මූල්‍ය ප්‍රකාශ මේ වගේ ප්‍රාථමික තරවකාර ආයතනත් ප්‍රසිද්ධ කරන්න ඕනේ. ගිණුම් වර්ෂයේ අවසන් වෙලා මාස 3ක් ඇතුළත එක සිංහල එක දෙමළ සහ එක ඉංග්‍රීසි පුවත්පතක පළ කරන්න ඕනේ. ගිණුම් වර්ෂය අවසන් වෙලා මෙතන මේ මාස 3 කියන එක මාස 5ක් වෙන්න ඕනේ. මාස 3ක් කියලා තියෙන එක මාස 5ක් වෙන්න ඕනේ. මාස 5ක් ඇතුළත ගිණුම් වර්ෂය අවසන් වෙලා ප්‍රසිද්ධියට පත් කරන්න ඕනේ. එක සිංහල එක දෙමළ සහ එක ඉංග්‍රීසි පුවත්පතක. රික්වයර්මන්ට් එක මාස 3 කියන එක මාස 5ක් වෙන්න ඕනේ. right ඒකත් ස්ට්‍රේට් ෆෝවර්ඩ් ඉන්න මම මේකෙත් වැඩි වෙලාවක් කියන්නේ ගන්නෙ නෑ. ඊළඟට තියෙනවා බැංකුවක තියෙනවා විදේශී විවහාර මුදල් බැංකුව ඒකකයක්. අපි කියනවා ෆොරින් කරන්සි බැංකින් යුනිට් කියලා. FCBU කියලා තියෙනවා. දැන් මේකත් ක්‍රිටිකල් යුනිට් එකක් හින්දා මේකෙත් වෙනමම ආකාරයේ බැංකු පනතේ වෙනමම වගන්ති අංක 30 කියනවා මේකටත් වෙනමම මූල්‍ය ප්‍රකාශ සකස් කරන්න ඕනේ කියලා. ඒකට විදේශී විවහාර මුදල් බැංකුව එකකේ විගණනය කරලාද මූල්‍ය ප්‍රකාශ බැංකු පනතේ වගන්ති අංක 30 අනුව ගිණුම් වර්ෂය අවසන් වෙලා මාස 5ක් ඇතුළත ශ්‍රී ලංකා මහ බැංකුවට ඉදිරිපත් කරන්න ඕනේ. මාස 5ක් ඇතුළත ශ්‍රී ලංකා මහ බැංකුවට ඉදිරිපත් කරන්න විගණනය කරලාද මූල්‍ය ප්‍රකාශ. මේකේ හැබැයි පත්‍රේ දාන්න ඕනේ කියලා රික්වයර්මන්ට් එකක් නැහැ. මේ විදේශී විවහාර මුදල් බැංකුව ඒකකයේ ගිණුම් පත්‍රේ දාන්න ඕනේ කියලා රික්වයර්මන්ට් එකක් නැහැ. නමුත් අපි ඒක වෙනම ඒකකයක් හැටියට සලකලා ගිණුම් හදලා ඔඩිට් කරලා ඒ ඔඩිටඩ් ෆයිනෑන්ෂියල්ස් ටික ශ්‍රී ලංකා මහ බැංකුවට ගිණුම් වර්ෂය ඉවරලා මාස 5ක් ඇතුළත ඉදිරිපත් කරන්න ඕනේ. alright. මොන හරි ගැටලුවක් තියෙනවද මේ දක්වා අපි කතා කරපු ඒවා සම්බන්ධයෙන්? දස් 21 ජනවාරි පේපර් එකක් තියෙනවද? විභාගේ තිබ්බද? මට නම් මතක නෑ. හරි තියෙනවා නම් අපි ඒකත් සාකච්ඡා කරමු. 21 ජනවාරි පේපර් එක. මම මේගොල්ලන්ට කිව්වේ ලේටස්ට්ම පේපර්ස් 3 තමයි දාන්න කියලා. එමෙ තියෙනවා නම් අපි ඒකත් සාකච්ඡා කරමු. හරි.
වෙන මොන හරි ගැටලු තියෙනවද මේ දක්වා කතා කරපේව සම්බන්ධයෙන්? මේවා හරිම ස්ට්‍රේට් ෆෝවර්ඩ්. ඔයගලන්ට සමරයිස් නෝට් එකක් මම මේ දාලා තියෙන්නේ. එතකොට ඔක්කොම දේවල් හොය හොය යන්න ඕනේ නෑ. ඒක නිසා සමරයිස්ම නෝට් එකක් දාලා තියෙන්නේ. අපි ඊළඟ එකට යන්න. දැන් මේ ඊළඟ කාරණා මම අරගත්තේ 88 අංක 30 දරන බැංකු පනතේ විධිවිධාන කියලා. මේකත් සමහර අවස්ථාවලදී මේ බැංකු පනත ගත්තත් අපි හැම වෙලාවෙම ඕනම එකකට බලපාන ඕගොල්ලන්ගේ සිලබස් එකේ මෙන්න මේවා කියලා විශේෂයෙන් නම් කරලා නැහැ. නමුත් අපි වැදගත් කියලා හිතන ඒවා තමයි මම ඔය මූල්‍ය අපි නැත්නම් accounting වලට අදාළ වැදගත් වෙන ඒවා තමයි අපි සාකච්ඡා කරේ. ඒතර ශ්‍රී ලංකා මහ බැංකුවේ requirements කතා කරා. SEC එකේ requirements කතා කරා. මම මේ වෙලාවේ ගන්න උත්සාහ කරන්නේ 88 බැංකු පනතේ accounts සම්බන්ධයෙන් තියෙන requirements මොනවාද කියලා. right. ඒතර බැංකු පනතට අනුව බැංකු පනතේ තියෙන වගන්තියක 38 එකේ කතා කරනවා ශ්‍රී ලංකාවේ ලියාපදිංචි වී ඇති වාණිජ්‍ය බැංකු තම ගිණුම් වර්ෂයේ අවසන් වී මාස 5ක් ඇතුළත විගණනය කරන ලද මූල්‍ය ප්‍රකාශ ශ්‍රී ලංකා මහ බැංකුවේ බැංකු අධීක්ෂණයට ඉදිරිපත් කරන්න ඕනේ කියලා. මේක වෙනම requirement එකක්. right. බැංකු පනතේ කලින් තිබ්බ CAC එකේ දාන්න ඕනේ කියලා කලින් තිබ්බ පත්‍රයේ දාන්න ඕනේ කියලා මේකෙදි කතා කරන්නේ ගිණුම් වර්ෂයේ අවසන් වෙලා මාස 5ක් ඇතුළත ශ්‍රී ලංකා මහ බැංකුවේ බැංකු අධීක්ෂණ අධ්‍යක්ෂරයට ඉදිරිපත් කරන බැංක් සුපර්විෂන් ඩිවිෂන් එකේ ඩිරෙක්ටර්ට ඉදිරිපත් කරන්න ඕනේ කියලා තමන්ගේ විගණනය කරන ලද මූල්‍ය ප්‍රකාශ. right. ඒකට ඒ වගේම 38 දෙකේ ආයි කතා කරනවා ශ්‍රී ලංකාවෙන් පිටත ලියාපදිංචි වෙලා තියෙන වාණිජ්‍ය බැංකුවක් නම් තම ගිණුම් වර්ෂය අවසන් වී මාස 5ක් ඇතුළත ශ්‍රී ලංකාවේ තුල සිදු කරන ලද ව්‍යාපාර කටයුතු වලට අදාළ විගණනය කරන ලද මූල්‍ය ප්‍රකාශ ශ්‍රී ලංකා මහ බැංකුවේ බැංකු අධීක්ෂණ අධ්‍යක්ෂවරයා වෙත ඉදිරිපත් කරනවා. ඒත් ලංකාවේ රෙජිස්ටර් වෙලා නැති වාණිජ්‍ය බැංකුවක් තියෙනනේ ඒ වගේ වාණිජ්‍ය බැංකු තියෙන ඕන තරම්. ඒගොල්ලෝ ලංකාවේ ව්‍යාපාරික කටයුතු සම්බන්ධයෙන් ඒගොල්ලෝ ලංකාවේ රෙජිස්ටර් වෙලා නැත්නම් ඒගොල්ලෝගේ රික්වයර්මන්ට් එක තියෙන ඒ අදාළ රටට අදාළව. නමුත් මෙතනදී ඒගොල්ලෝම රෙස්පොන්සිබල් කරලා තියෙනවා ලංකාවෙන් පිටත ලියාපදිංචි වුණත් ලංකාවේ ඇතුළත කරන ලද ගනුදෙනු වලින් ආපු ලාභය හෝ අලාභයට අදාළ විගණනය කරන ලද මූල්‍ය ප්‍රකාශ ශ්‍රී ලංකා මහ බැංකුව අධීක්ෂණ අධ්‍යක්ෂවරයා වෙත ඉදිරිපත් කරන්න ඕනි කියලා ගිණුම් වර්ෂය අවසන් වෙලා මාස 5ක් ඇතුළත. ඊළඟ 38 දෙකේම ආයි කියනවා මූල්‍ය ප්‍රකාශ සකස් කිරීමේදී ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය විසින් අනුමත කරන ලද ආකෘතීන් භාවිතා කරන්න කියලා. ඒතර අපි අර බැංකුවක මූල්‍ය ප්‍රකාශ හදද්දී භාවිතා කරේ ඒ ආකෘතීන් තමයි භාවිතා කරේ. right. ඊළඟ 38 4 කියනවා සෑම වාණිජ්‍ය බැංකුවක් විසින්ම තම ගිණුම් වර්ෂයේ අවසන් වී මාස 5ක් ඇතුළත ව්‍යාපාරික කටයුතු සිදු කරන ප්‍රධාන ව්‍යාපාරික ස්ථානවල මෙම මූල්‍ය ප්‍රකාශ ඒ කියන්නේ ශේෂ පත්‍ර සහ ලාභ ගැනීම ඉතා හොඳින් ප්‍රදර්ශනය කරන්න ඕනේ කියලා. දැන් මේකත් ඔයගොල්ලෝ දැකලා ඇති. ඔයගොල්ලෝ බ්‍රාන්ච් එකක වැඩ කරනවා නම් ඔයගොල්ලෝ ඩිපාර්ට්මන්ට් එකේ කස්ටමර්ස්ලා ඉන්න ඩිපාර්ට්මන්ට් එකක වැඩ කරනවා නම් ඔයගොල්ලෝගේ ආයතන නැත්නම් ඔයගොල්ලෝගේ බැංකුවේ මූල්‍ය ප්‍රකාශ ගිණුම් වර්ෂය ඉවර වෙලා මාස 5ක් ඇතුළත දැන් මැයි 31ට ඉස්සෙල්ලා ප්‍රදර්ශනය කරන්න ඕනේ ඊට කලින් අවුරුද්දේ මූල්‍ය ප්‍රකාශ. ඒතර සමහර වෙලාවට ඔන්න සෙන්ට්‍රල් බැංක් එකකින් කවුරු හරි සුපර්විෂන් කට්ටිය එනවා නැත්නම් එක්ස්ටර්නල් ඔඩිටර්ස්ලා කවුරු හරි එනවා කියලා සමහර වෙලාවට බ්‍රාන්චස් වලින් කතා කරලා ඔය ස්ටේට්මන්ට්ස් එක ගෙන්න ගන්න. ඒතර ඔක සෙන්ට්‍රලයිස් තැනකින් ඕවා බෙදා හරින්න ඕනේ. ඒවා ඉස්සර නම් අර ෆ්‍රේම් කරලා ඔක එල්ලලා තිබ්බා. දැන් සමහර වෙලාවට කට්ටිය අර රේට් ඩිස්ප්ලේ යුනිට්ස් වල ඔය ෆයිනෑන්ෂියල්ස් ප්‍රදර්ශනය කරනවා. ඒක ටිකක් ප්‍රැක්ටිකල් නැති වෙන්න පුළුවන් කෙනෙකුට බලන් ඉන්න ටිකක් අමාරු. නමුත් අර විදිය තමයි ෆ්‍රේම් එක ඔක print කරලා ෆ්‍රේම් එක එල්ලලා තියෙන එක. ඒක අනිවාර්යෙන් රික්වයර්මන්ට් එකක් 38 4 මේ රික්වයර්මන්ට් එක අහන විභාගෙට මේ වගේව අහන්න පුළුවන්. මෙන්න මෙහෙම රික්වයර්මන්ට් එකක් තියෙනවා. බැංකුවක් තම ව්‍යාපාරික කටයුතු කරන ස්ථානවල තමන්ගේ මූල්‍ය ප්‍රකාශ කොච්චර ගිණුම් වර්ෂය අවසන් වෙලා කොච්චර දවසකට කලින් ප්‍රදර්ශනය කරන්න ඕනද කියලා. ඒකට උත්තරේ හැටියට ලැබෙන්න ඕනේ මාස 5ක් කියලා. 38 4 තමයි මේ රික්වයර්මන්ට් එක ගැන කතා කරන්නේ.
මේ ඔක්කොම බැංකු පනතේ තියෙන requirements. ඊට තව එකක් බැංකු පනතෙන් ඇවිල්ලා තියෙනවා 38A1. මේක කියනවා ශ්‍රී ලංකා මහ බැංකුවේ බැංකු අධීක්ෂණ අධ්‍යක්ෂවරයා විසින් බැංකුවක මූල්‍ය ප්‍රකාශන නෙමෙයි මූල්‍ය ප්‍රකාශ විගණනය කිරීමට හැකියාව ඇති සුදුසුකම් නැති ඇති විගණකවරුන්ගේ ලයිස්තුවක්. මෙතන නැති කියලා තියෙන්නේ මේක ඇති වෙන්න ඕනේ. මේක ඇති වෙන්න ඕනේ මෙන්න මේක. මෙතන මූලික නෙමෙයි මූල්‍ය ප්‍රකාශ වෙන්න ඕනේ. මෙතනදී මූලික කියලා. ඒ දෙක හදාගන්න. මේකේ 38A1 යටතේ කියන්නේ ශ්‍රී ලංකා මහ බැංකුව බැංකුවක් ඔඩිට් කරන්න පුළුවන් විගණකවරුන්ගේ ලයිස්තුවක් ඉදිරිපත් කරන්න ඕනි කියලා. right? ඒකේ 38A1 දෙකේම කියනවා දෙක කියන කැලේ කියනවා වාණිජ බැංකුවක වගකීම වනුයේ ඉහත ප්‍රසිද්ධ කර ඇති සුසුකම් ලත් විගණකවරුන්ගේ ලයිස්තුවෙන් විගණකවරයෙකු තෝරාගෙන තම මූල්‍ය ප්‍රකාශ විගණනය කර ගැනීම. හැම කමර්ෂල් බැංකේ එකම රෙස්පොන්සිබිලිටි එක තමයි තමන්ගේ ඔඩිට පත් කරගද්දි බලන්න ඕනේ අර ක්වොලිෆයිඩ් ඔඩිටර් කෙනෙක්ගෙන් එහෙම චෙක් කරපු එක්කෙනෙක්ද මේ බලලා තියෙන්නේ කියලා. රයිට්. ඊළඟට 39 කියනවා එම සුදුසුකම්ලත් විගණකවරයාගේ වගකීම වෙන්නේ. දැන් මෙතනදී කතා කරන්නේ විගණකවරයාගේ වගකීම ගැන. ඒකේ එක තමයි ශ්‍රී ලංකාව තුල ලියාපදිංචි වී ඇති වාණිජ බැංකුවක් නම් එම බැංකුවේ ගිණුම් සම්බන්ධව තමන විගණන මතයේ එහි කොටස් හිමියන්ට ඉදිරිපත් කරන්න ඕනේ. ශ්‍රී ලංකාවේ පිටත ලියාපදිංචි වෙච්ච වාණිජ බැංකුවක් නම් තම විගණන මතය එම බැංකුවේ ප්‍රධාන කාර්යාලයට දැනුම් දෙන්න ඕනේ කියලා. right? එතකොට 38A1 කියන්නේ ශ්‍රී ලංකා මහ බැංකුවේ වගකීම සුදුසුකම්ලත් විගණකවරුන්ගේ ලයිස්තුවක් ඉදිරිපත් කරන්න ඕනේ හැම අවුරුද්දකට සැරයක්ම. මේගොල්ලොන්ට තමයි බැංකුවක් ඔඩිට් කරන්න පුළුවන්. 38A2 කතා කරන්නේ වාණිජ බැංකුවක වගකීම ඒ ලිස්ට් එකෙන් ඔඩිටර් කෙනෙක්ව තමයි තෝරගන්න ඕනේ තමන්ගේ accounts ඔඩිට් කරන්න. ඊළඟට 39 යටතේ කතා කරන්නේ ඒ විගණකවරයාගේ වගකීම මොකද්ද විගණකවරයාගේ වගකීම ලංකාවේ තුල ලියාපදිංචි වෙච්ච වාණිජ බැංකුවක් නම් එහි කොටස් හිමියන්ට තම විගණක මතය ඉදිරිපත් කරන්න ඕනේ. ලංකාවෙන් පිටත ලියාපදිංචි වෙච්ච වාණිජ බැංකුවක් නම් ඒ වෙලාවට කරන්න තියෙන්නේ තමන්ගේ විගණක මතය ඉදිරිපත් කරන්න ඕනේ ප්‍රධාන කාර්යාලයට තමයි විගණක මතය ඉදිරිපත් කරන්න ඕනේ. right. මේ දක්වා කරපු දේවල් සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන්. අදට කොමනයි කියලා තමයි කියන්න තියෙන්නේ. මොන හරි ඔයගොල්ලන්ට ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන්. අද කරපු කොටස් සම්බන්ධයෙන්. right. ඔයගොල්ලන්ට ගැටලුවක් නැත්නම් මම එහෙමනම් අදට පන්තිය නවත්තනවා. අපි ලබන සතියේ හම්බෙමු. ලබන සතියේ අපිට තියෙන්නේ සංකල්ප කියන පාඩම ඉවර කරලා අපි past papers ටික කරන්න පටන් ගමු. right එහෙනම් thank you very much.